tenu. Itulah apa yang mewinya ane kira situ, bikurti nyanyi aku. Api hemat ane kima mula urut keran balanne. Hemat ane kima api adal dahan balanne. Iki ane hemat deh ma allegen buat mereka kerapan. Orang dia orang merata buat mereka kerapan. Apa yang kerja orang terpas ya ane? Ayo bukari, bukari di sana dukar patuni. Bukan orang dukar pati nen, orang winya ane hemat beli magani, oleh tiirani. Api enam winyaning mereka katu itu kerana ini ada enna, honda bener. Api nitar minno na winyaning teka attack kekita, dengan dah kami kota kami kiai danna, api winyaning teka attack kerana koh madah kiai lah. Enam api nitar mami winyaning teka ini ada enna honda nih, winyaning attack kerana attack kerana winyaning praknya awu di kerana winyaning marah no na, winyaning merun teh na ini mana tienni. Tur winyaning hoya ni muka deh, raga desa boh. Raga desa mungkin ahar tamai, winyane ahar, winyane ahar, raga desa moh. Tur api raga desa mungkin katu itu kerja, katu itu kerja mana ya nama, talat isse kak badar. Mary Mary ipadi ipadi, Mary Mary ipadi ipadi, me talat isse kallan tamai, me winyane ani, winyane bikurti ni ada, bikurti, ay bikurti uneh. Aknya anak kami sa, muda kami sa, muda kami sa, muda kami sa, asa asa ini sa, ragi ini sa, allagan nama, allagan itu anak maafi duga tu, tati nama. Ugalu kata ugalan dia, ugalu minyak ni mereka kerela, orang dia, ugalu kasar ada bandi mukuti, kasar ada bandi pinawan, mud pinai uad, ugalu sana mama teh ma, pinai uad, ne pinai uin ne, api winde uwa. Winde winde ada, api gahanu kene puno sunga duit hitaagan nama gahanu sunga duit hitaagan nama gahan yekta mage dera windo orang tarumak windo warni, ay udah nakiti nama, nakiti lla gedera kanna bonna, itu nakiti kemang kusir duono, dua lali pamola wala kanna bonna hadala, lama ya udah kalla lama enggak tikarla, gedera duri weda kalla, rakila sawa lorta tapi yan nona. Itu kotak mahatya kebanyakan katu itu kerana natto guna mahatya satu kerana natto guna mahatya bilai nak kotak ekatat letih natto guna mahatya bilai nak kotak api ni itu orang mahatya bolehna biwa tak pasai mahatya ni kaud an api thamai mahatya ni kedre ina nona thamai mahatya ni itu orang mahatya ke aude kedre ina nona dan mahatya bilai nak kotak api itu orang ya biwa tak mana pasni ane orang bolehna orang taram bolehna Wah, perlu mana pasnya ane, mang, apa lagi ane? Eh, terambil lehna, mak ayah padi mana ni ane winna? Eto kotak mama mati nu madz? Nee, hema bilam pin mandi, apa yang ane me hitaya parisan keragaan nu? Apa yang me hitaya pihada agan nu? Koi bilam vidu kotak pati ane me hitai, apa hitai depette me katienni? Me rag des mohitienni, eka petta ke vidar agi vidar desi vidar mohitienno? Ena me rag des moh, ahin kerat ane mo, apa itienni ni mana? Vita ragi, vita desi, vita mohi, metta karuna mohita upekka kiyan sita api atikaragaan noon. Api ek atikaragaan nae, api dukata ma patte noon. Api ragi katutu karana kene ban noot, api ano banagaan noon. Api purudvela tiyan ne, ek atan ne, api kaurua kiyal dira nae ne, me venaka ng api kaurua kiyal dira nae, api arvanse arana kota ugullo nte, dango kotakam giyay goda kaya inna ma, Oya ayat a kaurua kiel dir tiennya mande, api mene duka ta patte ni rag desa mohon isa kira, kiel dir tiennya mande, kisi makene kiel dir lah. Enang api duka ta patu ni rag desa mohon, ha, api dan ni nih, mene kati itu korot, api duka ta patte ni kira, api duka ta patte ni kira, api kiel dir lah. Api asa wing, adring, aling, preming, allaga ngiya tenam api duka ta patu na, ay api duka ta patu ni, api ti api tiennya, nyana kamera moda kamera. Api mesial nama gaya kira badagan dia. Apa ya api itu khawa dah, tapi tu mana biye itu badagan. Nama tanah kan bepin matni. Api nama tanah be? Api nama tanah ni kau muda. Mesial lah hadilati ini. Satu mahadah tu lingkar api halati ini oni. Apo tejo ayu patah bikin. Mes satu mahadah tu entah mai mes lokyak mevlati. Api hadilati ini satu mahadah tu li. Amma taata dema fio sahodero daruo hadilati ini satu mahadah tu li. Mesial lah satu mahadah tu ni, hadirah tiennu. Api anu, api tu umur abdi itu nado tu koran. Puluan tu, api tu ber. Mahatya kian satu mahadah tu ni mana? Api tu puluan tu mahatya api tu umur abdi itu nawat tanpa wat, api tu ber. Api mahatya allah kata, mahatya kian net, bikur tiya. No nak kian net,
විකෘතිය. මේ දෙන්න විරුද්ධ දෙකක් තමයි එකට අල්ල බැඳලා තිබ්බේ. එකට අල්ල බැඳි දෙන්න යන හින්දා. එතන අර දීලා මේ නවත්ත ගන්න ඕන නිසා මෙයා අල්ල බැඳලා තිබුවා. බැඳගිනි වුණ බැඳගිනි වෙලෙ මොකද්ද වෙන්නේ? දැන් මහත්තයා බීලෙනකොට නෝනා මත් වෙනවා. ඔන්න දෙන්න වලම් පොඩි කරගන්නවා, ගහ ගන්නවා, බැන ගන්නවා. ඊට පස්සේ දෙන්නර දෙන්න එකට එක ගිහිලා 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 කෙලවර වෙන්නේ කොහින්ද? එක්ක හිරේ ඇරෙනවා, එක්ක එක්කෙනෙක් මැරෙනවා, එක්ක මොකක් හරි දෙයක් වෙලා නේද නවතින්නේ? එතකොට අර අසරණ ළමයි අසරණ වෙන්නේ නැද්ද? අසරණ වෙන පවුල ඕන තරම් තියෙනවා. එතකොට දැන් ඔය දුක විඳ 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 ඉඳලා නෝනා කියනවා මට නම් මේ පවුල් කෑව ඇති. උඹ දාලා මම යනවා. උඹ දාලා මම යනවා ඊට පස්සේ බිව්වොත්. හැබැයි නෝනා හදන්නේ පුළුවන් තරම් මේ මහත්තයා නතර කරලා තියාගන්න. මට ඕන විදිහට තියාගන්න. උඹ ඉන්න ඕනේ මට ඕන විදිහට මගේ මිනිහානේ. මට ඕන විදිහට ඉන්න ඕන. හැබැයි කවදාවත් ඒක කෙරෙන්නේ නැහැ. ඇයි කෙරෙන්නේ නැත්තේ? සතර මහා ධාතු විපරිණාමයට පත් වෙනවා. දවසින් දවස තප්පරෙන් තප්පරේ ශ්‍රේණියක් ශ්‍රේණියක් පාසා මේක වෙනස් වෙනවා. විනාශය කරව දන්නේ නැති නිසා නෝන යනවා මහත්තයා හදන්න. කවදාවත් ඒක කරන්න බෑ. කොහොමද අපි කරන්නේ? අපිට ඒක කවදාවත් කරන්න බෑ. හැබැයි ඒක අපි දන්නේ නැහැ. අපි එහෙම ඉඳගොඩ දරුවෙක් හදාගන්නවා. දරුවෙක් කියන්නේ මොකක්ද? මහත්තයා නෝන කියන්නේ කවුද? නායගන්දුනුවා. අපි විශාල නායගන්දුනුවක් හදාගත්තේ දෙන්න අල්ලගෙන. දෙල්ල අල්ලගෙන විශාල නායගන්දුනුවක් හදාගත්තේ. සසරේ බැඳි බැඳි ඇවිල්ලා බැඳි බැඳි ඇවිල්ලා ඔන්න මගේ මහත්තය කියලා දැන් ඕන තරම් දැන් අම්මා ගත්තා. ඉතින් අම්මට ඕන තරම් මේ ලෝකේ මිනිස්සු නැද්ද? ඇයි අම්මට ඔය කෙනා මහත්තයම අහුනේ? ඇයි අහුනේ? අහුනේ අම්මගේ ණය තියෙන නිසා. ණය නැත්තම් ඒ අහු වෙනවද? ඇත්ත කතාව ඒකනේ. අම්මා ණය නැත්තම් අම්මට ඒක අහු වෙනවද? නෑ අම්මා එහෙනම්. එතකොට අම්මා ඔය ණය තියෙන තුරාවල දැන් අම්මා මහත්තයා කොච්චර වැද්දි කරත් අම්මා දාල යනවද? නෑ අම්මයි ණය බන්ධනේ සැරයි. අම්මා දාලා යන්නේ. අම්මා කියනවා උඹ ඉන්න නිසා නේ මම ඉන්නේ මගේ දරුවෝ නිසා. දැන් හොල දරුවෝගේ පිටින් පටලවනවා. දරුවෝගේ පිටින් පටලවල මට ඒ කියන්නේ අපේ ණයගඳුරු නිසා තමයි අපි ඉන්නේ. මොකද දරුවෝගේ පිටින් දානවා. හැබැයි දරුවෝ ණයගඳුරු තියෙනම නැත්තේ නෑ. ඕන විදියට අපි හදාගන්න බැරි වෙනකොට අපි දුකටපත් වෙනවා. හැබැයි මහත්තයා දුකටපත් වෙනවා අඩුයි නෝන තරම් දුකටපත් වෙන්නේ නෑ. මහත්තයා මොන වරද කරත් මහත්තය දුකටපත් වෙනා. මහත්තය දුකටපත් වෙනා ඉන්නෝ නැත්තේ නෑ. දුකටපත් වෙන්නේ තමම්මයි. තමම්මයි දුකටපත් වෙන්නේ. ඒතකොට ඒ දුකටපත් වෙනකොට ඔන්න අපි හිතනවා මේ සියල්ල දාලා මට යන්න ඕන. හැබැයි යන්න බෑ. නායගන්දුරු ප්‍රබලයි. සමහරු යනවා දාලා ගෙදර. අම්මා ගාවට යනවා. අම්මා ගාවට යනවා පැටව ටිකත් ඔසේන අම්මා ගාවට යනවා. එතකොට අම්මයි තාත්තයි දෙන්න එතන මොකද්ද ගන්න පියවර? අම්මයි තාත්තයි එතන තවත් දුකටපත් වෙනවා. දුකටපත් වෙලා ටික දවසක් ඉන්නකොට ඔන්න මහත්තයා තනියෙන්නේ. මහත්තයට ඉන්න බෑ. මහත්තයගෙන අනේ සුදු හොයා එන්න ගෙදර. මං ආයි ජීවිතේට බොන්නේ නැහැ. ආයි මං දාලා යන්නේ නැහැ. එන්න මහත්තයෙක් ගෙදර යන්න. දැන් ඕන ඔකට රැවටෙන්නේ නැද්ද? ගෑනු අපි හරි මොහොනයි අම්මේ. අපි ගෑනු අපි හරිම මොහොඩයි. මහත්තයා උගලට ආයසරයක් අහුවෙනවා අපි. ආයසරයක් අහුවෙලා ආයි ගෙදර එනවා. ඇයි මේ මුලදී අපි රාගයෙන් කටයුතු කර නිසාමයි මේ දුකටපත් උනේ. එදා රාගයෙන් එකතු වුණා පිනවන්න. දැන් දේශයෙන් වැඩ කරනවා දුකටපත් වුණා. අපි හිතුවා දුකටපත් වෙයි කියලා නෑ. අපි පිනවන්න ආසාවෙන් ආදරෙන් අල්ලගත්ත දැනම අන්න දුක තිබුණා. දුක දැක්කා. ළමේ කැද හදන්නේ අපි සැප විඳින්නද දුක් විඳින්නද? ළමේ විඳින්නද සැප විඳින්නද? ළමේ කැදුව අපිට සැප තියෙනවද? ළමේ හැද ආතන හිටන් මං අම්මලාට කියන්නේ තාත්තලාට වැඩිය අම්මලා දරුවෝ ගැන දන්නේ කවුරුත් ඉන්නේ හුඟක් දුරට ඉන්නේ බැඳපු අම්මලා තාත්තලා ඉන්නේ අම්මලා දරගන්න මට වැඩිය හොඳින් අම්මලා දන්නවා මමත් දන්නෝ නැත්තේ නෑ. අපි දරුවෙක් හදන්න බඩට ආතන හිටන් අපි මොතරම් දුකක් විඳිනවද? මොන තරම් දුකක් විඳිනවද? දරුවෙක් ඕන කියලා වටපිටා ඔක්කොම කියන ඔයාට ඔය සේරම ප්‍රශ්න දරුවෙක් නැති ඔයා දරුවෙක් හදාගන්න. හැබැයි අපි ඔන්නේ එකට වාල්ලා අපි යනවා දරුවෝ හදන්න. දරුවෙක් කුසට එනවා. දරුවේ කුසරේ එන්නේ ඉස්සෙල්ලා අපේ කුසේ හැදෙන්නේ කලලය. කලලය හැදෙන්නේ අම්මයි තාත්තගේ හැදෙන්නේ කලලයක් විතරයි. එතකොට ඒ තෙන්දෙන විඥානය දෙනවද මේ කියනවද විඥානය කියනවද මට මේ අම්මා හොඳයි මේ අම්මගාට එන්න ඕන කියලා? කියන්නේ කවදාවත්. අපි කියනවද මේ ගන්ධබ්බය මට හොඳයි දැන් මෙතන අපිට වැඩි පිරිසක් මේ යවට බණ අහනවා. අපිට නොපෙන බලවේග විශාල පිරිසක් මෙතන ඉන්නවා. මේ මුළු ගම ඇද්දිටි මහානතෙක් එන අයවිල්ලා මේ යවට ඉන්නවා බණ අහනවා. අපි කියනවා මේ ගන්ධබ්බය මට එන්න මට දරුවෙක් ඕනේ කියලා.
කවදාවත් ඒක වෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. එතන වෙන්නේ මොකද්ද? අපි මේ ණය සම්බන්ධතාවයේ අනුව සබදාමෙන් මෙන්න මේක දිනුවා අපිට. අන්න කුසට ආවා. කුසට ආවට පස්සේ පළවෙනි උපාදානය. මට දරුවෙක් ලැබෙන්න ඉන්නවා. එතකොට මහත්තයලා කියනවා මහත්තයා මට බබෙක් ලැබෙන්න ඉන්නවා. ඔන්න දැන් තාත්තගේ උපාදානය. හැබැයි දරුවෙක් දෙක දැකිනේ. දැන් කොහේ ඉඳලා ආවද කොහෙන් ආවද මොන එකක්ද කියලා කවුරුවත් තාම දන්නේ නැහැ. හැබැයි මට උවමනා විදිහට මම නවත්තන්න බවත් යනවා මගේ දරුවා මං පරිසම් කරන්න ඕන. අපි උණු වතුර ටිකක් ප්‍රශ්නිත බොනවද? බොන්නේ නැහැ. සීතලට අයිස්ක්‍රීම් ටිකක් කනවද? සීතල දෙයක් බඩට ගන්නවද? ගන්නෙ නෑ. නිතරම දරුවා නිරෝගීව තියන්න බලනවා. අවේලාවෙ නානවද? නාන්නේ නෑ. එකැලේට හැරෙන දා ගන්නවද? නෑ. අයි හැම අතකින් අපි මේ දරුවා පරිසම් කරනවා. ඇයි පරිසම් කරන්නේ? මගේ කියලා මං උපාදානය කරගත් නිසා. ඔන්න ඕක තමයි අම්මේ තාත්තේ බලවත්ම උපාදානය. බලවත්ම උපාදානය දරු උපත. දරු උපත ඔගොල්ලෝ හොඳින් අහගන්න. ඒ උපාදානය කඩාගෙන එන්න දහස මාසයක් නොවිඳිනා දුක් අපි විඳිනවා. එතකොට ඔය අම්මලා කියන්න මට දරුවෙක් ලැබෙන්න ගියාම අපි සුවසේද දුකසේද? අම්මේ තාත්තේ ඇත්තම කියනවා නම් දෙලවත් මෙලවත් අතරේ දෙලව අතරේ ලොකු සටනක් කරනවා. මරණය එපා කියන තැනට අපිට එනවා. දරුවා හම් වෙන්න ගිහිල්ලා දරු දුක දැකලා අපිට හිතෙනවා තරුව නම් තවත් ජීවිතේට එපා. ජීවිතේ තවත් දරුව නම් එපා. එලවත් මෙලවත් අතරේ ලොකු සටනක් කරලා තමයි අර දරුවා එළියට බිහි කරන්නේ. ඒ බිහි කරාට පස්සේ අපිට අර වේදනාව දැනෙනවද? දරුවා දැක්කම ඒ වේදනාව දැනෙනවද? චුට්ටක්වත් අපිට දැනෙන්නේ නැහැ. අපිට ලොකු ආසාවක් ඇති වෙනවා. අන්න දෙවෙනි උපාදානය. හොඳට අම්මලා හිතේරුම් ගන්න. අම්මලා දන්නවා මට වැඩිය හොඳින්. තාත්තලාත් හොඳට තේරුම් ගන්න. දරුවෙක් මේ ලෝකෙට බිහි වෙන හැටි, බිහි වෙන ආකාරය හොඳට තේරුම් ගන්න. ඊට පස්සේ ඔන්න එතන තමයි අපේ දෙවෙනි උපාදානය. අපි දැන් ඒ දරුවට නොයෙකුත් විදියට උවපනා විදිහට උපරිම උදව් උපකාර කරනවා. හැම තැනකින් බේර ගන්න බලනවා. ලෙඩ වෙන්න දෙන්නේ නැහැ. කිරි ටික හරියට දෙන්නේ, හරියට කිරි ටික පොවන වෙලාවට, වෙලාවට කෝඩි කොල් ටික ගන්න, වෙලාවට පවුඩර් ටික ගන්න. පවුඩර් ටික රෙදි කෑලේ එලලා, පවුඩර් ටික රෙදි කෑලට හලලා, රෙදි කෑලේ උණු දෙවේද දරුවා නිදි කරන්නේ. තුන් මාසේ යනකම් රෙදි කෑලේ එලලා, රෙදි කෑලේ උණු පවුඩර් ටික තැම්පත් කරලා ඒකට තමයි දරුවා තියන්නේ. තියලා ඔන්න අපි දරුවා කොච්චර උපාදානේ කොහොමද අපි? අපේ ආසාව ආදරය ආලේ කියන්නේ ඔන්න ඕක. එතකොට අපි ඔහොම හදන දරුවා ක්‍රමයෙන් ක්‍රමයට අපි දරුවා රැක ගන්න. රැකගෙන දරුවා දානවා ලොකු ලොස්තර කෙනෙක් කරන, ඉංජිනේරු කරන කෙනෙක්, අම්මගේ බලාපොරොත්තුව ඔන්න දානවා මොන්ටිසෝරියට. මොන්ටිසෝරියට යනකොට කවුද ළමයලා උදව් කරන්නේ? ළමයා අඳවන්නේ, නාවන්නේ, කවන්නේ, පොවන්නේ, පොත් බෑගේ හුස්සන් යන්නේ. ළමයා අම්මලා වඩාගෙනත් මොන්ටිසෝරියෙන් ගිහිල්ලා තියෙනවා. තියලා ළමයින්ට උගන්වනවා. අම්මයි බලාපොරොත්තුව ළමයා එක්ක ડોක්ටර් කෙනෙක් කරන්න, එක්ක ඉංජිනේරුවරයෙක් කරන්න. හැබැයි එහෙම කරගෙන ගිහිල්ලා ඉවර වෙලා මොකද්ද වෙන්නේ? අම්මා දැන් ඉස්කෝලේ යනකොට ඉස්කෝලේ යනවා, ඉහළ පන්ති වලට යනවා, උසස් පෙළ ලියනවා. ගිහිල්ලා ඉවරයක්ද නැහැ. උදේ නැගිලා බත් ටික කන්න දෙනවා. ඒ ළමයට වෙලාවක් තියෙනවද පාඩම් කරන්න? ඇරෙන වෙන වැඩක් කරන්න නැහැ. ඒ ළමයාත් නොවිඳිනා දුකක් විඳලා ඉගෙන ගන්නවා. අම්මා දුක් විඳිනවා ළමයට උගන්වන්න, අම්මයි තාත්තයි දෙන්නම ඊළමයට උගන්වන්න උදව් උපකාර කරනවා. කරලා වෙලම ළමයා දැන් විශ්වවිද්‍යාලයටත් යවනවා. එතන තවුරු දෙකක් මේ ළමයා ඉගෙන ගන්නවා. හැබැයි පුතේ උඹ ડોක්ටර් කෙනෙක් වෙන්නම ඕන, නැත්නම් උඹ ඉංජිනේරුවරයෙක් වෙන්නම ඕන. උඹට මම මේ විදිහට දුක් විඳලා ඉගෙනුවේ, මේ විදිහටයි මම මේ විදිහට උදව් උපකාර කරේ. උඹට මම තියෙන සේසත් සේරම විකුණලා ඉගෙනුවා. උඹ හරියට පාස් වෙන්න ඕන කියන්නේ දම්මල. කොහොම දෙයක් වුණා බදුල්ලේ ළමයේ අම්මා ආපතම්බල කණේ කර දින උපුගත් තියලා අම්මා ළමයට ඉගෙනුවා. ළමයා එකම දුවයි, තාත්ත නැහැ. අම්මා දුමක් විඳලා ඉගෙනුවා. ළමයට පාඩම් කරන්න කියම හැම වෙලේම කියනවා පාඩම් කරපන්, නිදා ගන්න දෙන්නේ නැහැ. වතුර ගෙනලා මූණේ ගානවා, කිරිපිටි හදලා දෙනවා. නොයෙකුත් විදියට ළමයට තරදෙන ගන්න පුයි ඉගෙන ගන්න. ළමයට දැන් ඉගෙන ගන්න පීඩනේ, විභාගෙට දෙන පීඩනේ අම්මයි තාත්තයි. ළමයට මේක පීඩනයක් වුණා. ළමයට විභාගෙට ගියා, විභාගෙ ලියා ගන්න බැරි වුණා. මේ වෙච්ච සිද්ධි කියන්නේ බොරු නෙමෙයි, වෙච්ච සිද්ධි කියන්නේ. ඊට පස්සේ මොකද්ද කරන්නේ? අම්මා කිව්වා පුතේ උඹ පාස් වෙලා මිසක් නම් එන්න එපා, පාස් වෙන්නේ නැතුව නම් එන්න එපා.
pas silam itu main megi itu pin non, amma ke balap urut tuh, amma ya nuala, lamia biaya ibah kita, lamia ibah kita, peti balap balap ibah kita, kita apa, kita naik bilang cewa, bu ibah ke pas sen, nama on, deh lami pas nuhut muka deh ni, amma barangan mana, amma dah nata kalau mengiat ini, bu pas sen nama on, hebei melamia ibah kita liwa gila, melamia ibah kita liyan ni, gih aru olu itu ya. Amma dene hama amma kene ek mahaganna meka hama amma kene pahaganna onote lamayekata taldene karanne epa onoma kene kuta onoma lamayekuta taldene karanne epa igena ganin kiyala lamayinte pennanne men me detave depatta pennanna me siri saddaram ithin depatta detave lamayinte pennanna umba puthe meka karot umba me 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 samudaya duka nirodha me samudaya duka duka pennanna umba me tika karot umba duka patthenawa satyai Pinjani wadah kau tuh pasti nggak percaya. Hanya kini ikhmal daru bantu main dah hamad ini. Ini lami agi lebih banyak keluwa, lami agi mau lebih kultu na, lami ada prasna patra hari dia agan beri mana. Lami agi terapa. Kita lagi loh, nih dalam peti pala pita bela, peti pala bela nih anak gula amma kiuwa, bapute pas selama sak, kita tuh waring, nih tuh orang kita tenne pa. Amma mam mevi jero beri iya nih, karena kala tuh gusti ya lah. Apa tambala dia apa tambala mang pergi anu me, bapak sila misak, natu nama meten deh ni pa. Dan barang na api acara weda na meng hadap udar gua, me dulu tak cek, me la me kia, ibah kita lakununne. La me lagi dari nubulu anda, la me lagi dari nubah mati Hindu dulu nani, la me kia kade itu, datta wasa boh teri kia kade itu, la me abi gua, boru aku musawak nih me wicca dek kia ane, la me abi gua. Gila mana? Eh kemarin lagi la, eh dah kaki nih gila, kibuah amma. Amma di kibuah kasi, amma kibuah, amma kari muka dah lama ya bahani gini, amma di kibuah was kali itu. Amma gini, amma kata was kupiya, amma kibuah. Gila, anna dendin nama ekamini wali. Muka dewi ni. Api aratara meda, midala, eliar dabu daruwa, daruwa teh emak penduwe kau dah. Amma, eh mana ni? Lame aku ikhlan kan nona, ikhlan kan nari nama. Lame ada me deta, depan tu pin nama. Lame ada me ni me berdekat, buat apa? Mam metra mahansi lakukan nani? Mam perhati pada dakin. Hebei, eka kerakat tu, buat apa tu? Wahsi, baik ikhlan kan ni. Rasa apa kerakat lame mata dina mata? Nee, lame ada rasa apa keroti? Ikhlan kan tu lame ada ni mata de? Nee, amma ada atan ni me lame ada ikhlan kan tu. Eh, nallah me ada pernah non, aneh kali. Tapi kalau ni kan ini hari kamu. Ammal apa? Ammal dah terlebih mana? Lama ini kan agan ini kan agan ini. Bukan kerja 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 pun dia. Lama ini bikuti kerana. Eh, makaran ni pa. Lama ini tu me depan dia tak pernah. Lama ini tu duka pernah. Apa ini? Nah, duka lama ini tu pernah. Pernah non. Tapi lama ini dia hari kian non. Me maga giat, putih, baik, mana sendiri. Ite ada akan buat dan api kocir bodi puja tiwa tapi dah bahagian dia lami kini kota gim bodi puja valtiya no bodi ni buat tapi lami apa faham kalau bahag paskran lami apa ada kan nanti api dah puluan de api dah ber itu api kian no puteh bapa asyam api dah puluan lami apa paskran ber kisim agen kota ber ame lami agen akarmu saktiya lami agen warno no eh lami ikan agan lami ikan kau ruat tak kian no ne lami api beri beri ikan no Api ayah ke pale allah ni, ayah ke pasi ni aku kiri. Api anna macam ni, tapi memang ada ruya pasi ni, mungkin ada tarik nak ikut ni, ada ruya pasi ni, api lawas. Kadang-kadang api kerana no, kerana lamia ni, ya hamak pun nan no. Lamia ni hamak, orang ni lama ya lagi orang ni ni apa kisah mama kita, atau kita. Itu lamia duket, pati no. Mama ni ni, lama ini ada ni, lama itu dah nak no, api, apa lama ni mari kita nak no, amma tak ada mewidi dukin ni, mewidi ni mana awal deh ni, mewidi ni mana kian ni. Mang hadan, mang ye wahan non. Zaman lama ino pantian mai gila gila, ya lute kahari mai gila. Minasul lama ino. Ata kali he malam ino ente inna ma. Itu kau tu lama ino zaman lama ino, ponne kano dawse ma ponne ke obala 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 obala. Lama se ma obala obala ponne ke obala kau tu makan deh ni. Lama ya pose kau kau tu megi apeti ya nama binya ane usna dar tawa. Apeti ya nama binyane usna dartawa. Mere usna dartawa apeti ya nene panahi matam. Manusia gitu nene panahi matam. Tapi mere matam ihiratan lagi no.
රාගදේශ මොහොනි කටයුතු කරනකොට අපි ඕනම කෙනෙකුගේ මේ විඥානයේ උත්තරදාතා ඉහළට නගිනවා. නැගල 60ක් වුණොත් 30යි. 30ලාගේ තියෙන්නේ 60. ප්‍රේතයාගේ තියෙන්නේ 70. අසුරයාගේ තියෙන්නේ 80. නිරේ තියෙන්නේ 90 100. එතකොට අපි මේ වැඩ කටයුතු මේක කරලා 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 ඔන්න දැන් ළමයිකුට දැන් ඕන්ලයින් පන්ති යන්නේ කියලා ගිහිල්ලා ළමයා යනවා අවුට්ලයින්. ගිහින් වෙල මොකද්ද කරන්නේ? අර උෂ්ණදායතාව නගිනෝ දන්නේ නැහැ ළමයා TikTok බලනවා. TikTok බලනකොට වෙන්නේ මොකද්ද? අන්න හිමින් අදිරම එතෙන්ට අමුනොස්සේ. ඇයි උෂ්ණදායතාව එක මට්ටමනේ? උෂ්ණදායක මට්ටම හිමින් ඇදෙනෝ අමුනොස්සේ ළමයාකට. එතකොට කවුද ළමයා වලට මේ ළමයා ජීවත් කරන්නේ කවුද? ළමයාගේ විඥානේ තියෙනවද? නෑ. මෙයන්නේ මෙයාගේ විඥානේ වෙනකොට අර විඥානේ මතුවෙන්නේ. එතකොට ළමයා විකෘති. ළමයා පිස්සෙක් වෙනවා. ඊට පස්සේ අවදිම පියන්ට පුළුවන් ද ළමයා ගොඩ ගන්න? අම්මලා තාත්තලා එක්ක යනවා, ඉස්පිතාල වලට එක්ක යනවා, ඇදුරුගාවට එක්ක යනවා. මේ දේවල් කපුගාට එක්ක යනවා. අම්මගේ සල්ලිත් අම්මගේ තාත්තගේ සල්ලි වේදන් කළේ වේදන් කළේ වේදන් කළා. ළමයා ගෙනත් තියෙනවා. ඒ ගෙනත් ඉලිවල එතන විතරක් ඉවර වෙනවද? නෑ. ළමයා දුකත් අපි ගන්න ඕන. ළමයාගේ දුකත් අපි ගන්න ඕන. ළමයා කියන දේ හුණන් ඒ ටික වෙනවද? නෑ. ඉතින් එහෙම කරලා කරලා ඉවරල මොකද වෙන්නේ? අර ළමයා අවසායට අභාවයට පත් වෙනවා. ළමයා විනාශ වෙනවා. හැබැයි එහෙම ළමෙක් ඉන්නවා නම් අදම එක්ක යන කොටගම කොටගම අපේ බුදු පියාණන් වහන්සේ විතරයි ওই ලේඩේ සනීප ගන්න පුළුවන්. විඥානයක් ඇතුළේ ඉච්ච ලේඩෙක් සනීප ගන්න පුළුවන්. අපේ ආරල සිට විතරයි. වෙන ලෝකෙ කිසිම තැනක බෑ. එතකොට අපි දැන් ওই රාගදේශ වලින් වැඩ කරන අයත් ඉන්නවනේ. ආසාවෙන් ආදරෙන් ආලාවෙන් අල්ලගෙන ඉන්න උපාදානෙ කරගත්තු අය ඉන්නෝනේ. මේ විඥානය තණ්හාවෙන් එකතු කරගෙන අපේ අම්මලා තාත්තලා ආච්චිලා සියලුතන් ගොඩක්ම වැඩේ කරන්නේ. හැමදේම මගේ කියලා බදා ගන්නවා. දරුවත් මගේ, දරුවගේ දරුවත් මගේ, ගෙදරත් මගේ, කොට්ටේ පෙරහෙද්ද පෙරේදත් මගේ. හැමදේම මගේ කියලා උපාදානය කරගන්නවා. මට උවමනා විදිහට තියෙන්න ඕන. මැරෙනකන් අය වතාරිනවද? නැහැ. සමහර අම්මල ඉන්නවා හැරමිටි උපාදාන වෙනවා. සමහර අම්මල ඉන්නවා උතුරු සළු උපාදාන වෙනවා. සමහර අම්මල ඉන්නවා මේ දෙල් ගහට, කොස් ගහට, තේක ගහට. දැන් අර පෙන්වෙ තේක ගහන්නේ. තේක ඇති දෙයක්ද? තේක ගහ හැදුර මැරුණ දිරුව කිවර ඇති දෙයක්ද? මොන දෙයකට මේ තණ්හාව කරගත්තේ? කිසිම තේරුමක් ඇතුවද? නෑ. නිකන් අපරාධ වැඩක් නේ. ඒතකොට තණ්හාවක් ඇති වුණු තැනම අපේ දෙතෙන්ට හා වෙනවා. එතෙන්ට හා වෙනවා. හා වෙලා ගිහිල්ලා අන්න අපි දැන් මේ අපේ තුතිසිත ගිහිල්ලා ඉවර වෙලා ගිහිල්ලා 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 නවතින තැනක් තියෙනවා. නවතින විඥානේ කියලා කියලා විඥානෙ පෙන්නුවනේ. ওই විඥානේ ගිහිල්ලා නවතින තැනක් තියෙනවා. ඒක කියනවා හිතුණු හිතුණු තැන අර කියන්නේ මේ හිත හීලා නැහැ. හරිම මුරණ්ඩුයි. හිතන හිතන තැන නවතිනවා. හිතන හිතන තැන නවතිනවා. හිතන හිතන තැන ඇවිදිනවා. ඒ ඇවිදලා ගිහිල්ලා අන්න තමන්ගේ තුසිත හිතුණු තැන ටක් ගාලා අල්ලගත්තා. අර කූඩල දණේ ගහනවා. අල්ලගත්තේ කොහෙද? හිතුනේ ගෙදරේ. ගෙදර උපාදානය කරගත්තා. ගෙදරට ආවා. මොනම මොහොතකවත් ගෙදරේ ඉන්න කෙනෙකුට ඉන්න දෙන්නේ නැහැ. මොනම විදියකට ගෙදර ඉන්න කෙනෙකුට ඉන්න දෑ ඉන්න බෑ. ඉන්න දෙන්නේ නැහැ. ඇයි? එයාට ඉදි පින්දාම් කරගන්න බැරි වුණා. අපි හොඳින් ඉන්නකොට එයාට බයෙන් ඉන්න බෑ. ඒ අය මේ ගෙදර දොර විනාශ කරනවා. ඒ ගෙදර ඉන්න අය විනාශ කරනවා. ඒ අමුණුසෝ ඇවිල්ලා මුළු ගෙදර විනාශ කරනවා. ඒ කියන්නේ ඒ අයට පින් ගන්න. ඒක කරන්නේ පින් ගන්න. ඒගොල්ලන්ට වෙන මොකටවත් නෙමෙයි. දැන් ගෙදර ඉන්න අය ලෙඩ කරනකොට, ගෙදර ඉන්න අය විනාශ කරනකොට, ගෙදර බඩමුඩු දෙපළ නැති වෙන විනාශ වෙනකොට, ගෙදර බහිර යදිනවා කියලා වෙනවනේ. ඒ වෙනකොට ඒගොල්ලන්ට අපි ඉන්න දේවල් වලට ගිහිල්ලා මොකද කරන්නේ? කපුව පස්සෙන් ගිහිල්ලා අපි කටයුතු කරනවා. හැබැයි ඒක හරියනවද? ඒක හරියන්නේ නැහැ. ඒක හරියන්නේ නැහැ. ඒක හරියන්නේ නැහැ. කවදාවත් ඒක කරන්නත් එපා. දැන් සමහර අය ඉන්නවා කට්ටඩියු ගෙනල්ලා ඇන ගහනවා. සමහර අය ඉන්නවා බෝතල් වලට දාලා ගිහින් දාන්න. මං එකම දෙයක් කියන්නම් අම්මේ තාත්තේ, කවදාවත් මිය ගිය කෙනෙක් බෝතලයකට නම් දාන්න යන්න එපා. ඇයි එපා කියන්නේ? එපා කියන්නේ ඒ සත්වයා විශාල දුකක් විඳින්නේ. මේ ලෝකේ ඇතුළත අපි දුක් මහන්සිලා අපේ හදපු අම්මා තාත්තා අපිට වදයක් කියලා අපි ගෙනින් බෝතලේ කල්ලා ගිහින් දානවා මුහුද හරි ගඟේ හරි. අපේ යුතුකම දෙක අපේ යුතුකම නෙමෙයි. මං කිව්වනේ අර දරුවෙක් හදන්න ගන්න වේදනාව. ඒ වේදනාවෙන් හදපු අම්මා නේද? ඒ දුක් විඳලා හදපු අම්මා නේද? අපිට උගන්නන්න දුක් විඳපු ඒ අම්මා නේද?
මැරිලා ගිහිලා අපි අල්ලලා ගිහින් බෝතලයකට දාලා ගිහින් දාන්නේ. සදාකල් අම්මා නැතයි අම්මට ගොඩ වීමක් නැහැ. අම්මා දුක් විඳිනවා. අම්මගේ දුක වැරදිලාවත් අර බෝතලේ කැඩුණු තින් ඉස්සෙල්ලා යනවා අඳුර අල්ල ගන්න. දෙවනු වෙනු පුතා අල්ල ගන්න. එහෙම එතකොට ඒගොල්ලොත් විනාශ කරනවා. කවදාවත් මේ වැඩේ කරන්න යන්න එපා. ඉන්නවනම් එහෙම කෙනෙක් එක්කෙන්න කොටගමට ආවම ගන්න මොකද්ද? ළමයා මේ ඒ අමනුෂ්‍යයා මේ පත් කරනවා මේ සුගතියට මනුෂ්‍යයා සම්මාදිට පත් වෙනවා. සම්මාදිට කියන්නේ සෝවන්. මනුෂ්‍යයා සෝවන් වෙනකොට අර අමනුෂ්‍යයා මේ සුගතියට පත් වෙනවා. දෙන්න දෙපැත්තට යනවා. සුගතියට පත් වුණා ඒ අමනුෂ්‍යයා බනහලා එතනින් ගොඩ එන්න පුළුවන්. එදින් ගොඩෙන්න පුළුවන්. එහෙම දෙයක් තමයි එතන කෙරෙන්නේ. ඒ නිසා කවදාවත් ඔය අමනුෂ්‍ය දේවාල පල්සෙන් මේ දේවාල පස්සෙන් කටුදී පස්සෙන් ඔය කෙනෙක්වත් අල්ලගෙන ඒ කටයුතු කරන්න යන්න එපා. අපේ විඤ්ඤාණ ඒ අම්මා තාත්තා හදාගත්තු ගතිය අනුව තමයි අර රුව හදාගත්තේ. අපි මේ සියලු දෙනාම හදන්නේ ගතියක්. මෙතන ගතියක් අපි හදන්නේ. ඒතර ඒ ගතිය අපි නැගති ගන්න අපි දැනගෙන හිටියද? අපිට කවුරුවක් කියලා දුන්නද? ඔය ගති හදන්න එපා, රාගදේශ වලින් වැඩ කරන්න එපා, ගති නැගත කරගනින්න කියලා අපිට කවුරුවක් කියලා දුන්නද? අපිට කියලා දුන්නේ නැහැ. මට නම් මේ කොටගමට එනකන් කිසිම කෙනෙක් කියලා දුන්නේ නැහැ ගති නැගති කරන හැටි. හැබැයි මමත් හෙව්වා. එදාපට මමත් පන්සල් වල ගිහින් ගෙව්වා. උපාදාන පන්සල් වල වේරවිස්ථාන හැදුවා. මේ භාවනා කරා. හැමදේම කරා නැත්ති නෑ. කිරියාර පූජාව හදන්න ඕගොල්ලන්ට කිව්වොත් ඕගොල්ලෝ විශ්වාස කරගන්න නෑ. කිරියාර හදන්න මම කිරියාර හදන්න අවශ්‍ය දේවල් කජුමද උක්කකුරු මීපැණි අවශ්‍ය දේවල් මාසෙට ඇති වෙන කියලා තියාගන්න පරිගත්තම. පරිගත්තම මාසෙට ඇති වෙන කියලා තියාගන්න. හදාගෙන හැමදාම උදේ පහට තුන් දෙකට තුන කියලා බුද්ධ පූජා හදලා කිරියාර පූජා කළා තමයි මම වැරට යන්නේ. හැබැයි මෙහෙම ඒව කරන නිසා මට අද මෙතන හම්බුනා. අද මන් නිවන් දකින්න. අද මන් නිවන් ඉන්නවා. හැබැයි අපි මේ පින්දාම් කරන්න ඕන අවශ්‍ය. පින් කරන්න ඕන අවශ්‍ය නැත්තේ නෑ. ඒ කරන නිසා තමයි මම මෙතන ඉන්නේ. මම ඒ සියල්ල කරන්නේ නැත්තේ නෑ. ඒතකොට අපි ඒව කරේ නිවන් දකින්න. අපිට නිවනක් තිබුණද? නිවනක් තිබුණේ නැහැ. හැබැයි නිවන් දකින මාර්ගය අපිට කොහොම හරි අහු වුණා. එහෙනම් අපි ඕන අපි ඕන නිවන් දකින්න මාර්ගයට එන්න. කවදාවත් අපිට නැත්තම් නිවන් දකින්න බෑ. නිවන් දකින්න බෑ මේ ලෝකේ. ඔය මාර්යාගේ ලෝකේ හරිම භයානකයි. මේ මාර්යාගේ ලෝකේ මේ ලෝකේ හරිම භයානකයි. ඇයි? අපි හිතුණු දෙයට මේ විඤ්ඤාණය පොළඹවනවා. මාර්යා හැම වෙලේම හදන්නේ මාර්යාගේ ජාලේ අපි තියාගන්න. අපි මෙතනින් පයදා මෙතනින් හොය දෙනේ කොටගම යන අය ධම්මලම් පටිපදා යෙදෙන අයනේ. ඒතකොට මේ ඔක උපමා කරලා තියෙනවා මාළු අල්ලන මිනිහා දැලක් දාලා මාළු ටික අල්ලනවා. අල්ලනකොට දඟල දඟල පනින්න යනවා මාළුවේ. එතකොට ඒ මිනිහා දැඩි වෙලෙස ආරක්ෂා කරන්නේ අර දැලේ ඉන්න මාළු ටිකද අර මාළුවද? අර පයින් යන මාළුවේ ගන්නෙ. ඇයි? මාර්යාගේ දැලේ මාළු දැලේ පයින් ගිය මාළුව ඒ මිනිහට අහිමි වෙනවා. අන්න ඒ වගේ මාර්යා හදන්නේ හැම වෙලේම අපිව මාර ජාලේ තියාගන්න. මාර ජාලෙන් පයින් අපිට දෙන්නේ නැහැ. අපි එහෙනම් මාර්යාට වැඩිය දරුණු දෙයක් අපි ඉදිරිපත් කරලා අපි මාර්යාගේ ජාලෙන් පනින්න ඕන. අන්න ඒකයි බුදුරජාණන් වහන්සේ මාර්යා පෙරද්දුවයි කියන්නේ. මාර පරාජය කර යන්නේ ඒකයි. එනේන සිතිවිලි ඇඳිනගෙන එනේන නිතරම එනේන රාගදේශ මොවිච් කර මාර ජාලෙන් පෙන්නා. මාර ජාලෙන් පෙන්නා පැනලා ගිහිල්ලා බුදු වුණා. එහෙනම් අපි කරන්න ඕනේ මේ වැඳ පුද පුදා හින්න එක නෙමෙයි. අපේ තියෙන අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ දෙතාවේ දරගෙන මේ රාගදේශ මොහ ඉවත් කරගෙන දස කුසලයේ යෙදී ගිහිල්ලා අපිට මේ මාර්ගයයි පාදල් ගන්න ඕන. අපිට මේ මාර්ගය යන්න ඕන. අපිට නිවන් දකින්නයි ඕන. අපිට පින් තිබුණා. පින් තිබුණ නිසානේ මෙතන කවුරුවත් ඉන්නවද? කන් ඇහින්නේ නැති කෙනෙක්, ඇස් පේන්නේ නැති කෙනෙක්, මන්ද බුද්ධි කෙනෙක් කවුරුවත් ඉන්නවද? කවුරුවත් නැහෙනේ. එහෙනම් අපිට බණ අහන්න පුළුවන් නේ? බණ අහන්න පුළුවන්. අපි දුකටපත් වෙනවද? නෑ. අපිට දුකපත් වෙන අවශ්‍යද? නෑ. එහෙනම් අපි දැන් මේ මොහොතේ අපිට පුළුවන් නේද නිවන් දකින්න? මේ මොහොතේ අපිට නිවන් දකින්න පුළුවන්. එහෙනම් අපි නිවන් දකින්න මොකද්ද කරන්න ඕන? මුලින්ම කරන්න ඕන මෙන්න මේ රාග දේශ මොහගෙන මේ කුණු මුල් තුන, මේ ගිනි මුල් තුන, ගිනි කන්ද මුල් තුන මේක ඉවත් කරන්නයි ඕන. මේක තියෙන තුරාවට අපිට නිවන් දකින්න බෑ. අපේ හිතේ තියෙන මේ විඥානය අපි මරන්න ඕන. විඥානේ මරන්න ඕන. විඥානේ මරලා
ප්‍රඥාවට පණ දෙන්න ඕන. විඥානයේ ආහාර මොනවයි? විඥානයේ ආහාර මොනවයි? රාග දේශ මොහ. ඒතොර රාග දේශ වලින් කටයුතු කරන්න කරන්න විඥානයේ පණ ගන්නෙනවා. විඥානයට ආහාර අවශ්‍යයි. විඥානයේ හැම වෙලේම ආහාර ගන්න බලන්නේ. අපි විඥානයට ආහාර නොදී ඉන්නවනම් විඥානයේ මතුවෙන්නේ නැගිටිනවද? නෑ. අපි දැන් ඔන්න ඒකට උදාහරණයක් මම කියනවා. අපි දැන් බල්ලෙක් හදනෝ කූඩුවක දාලා. බල්ලෙක් හදනෝ කූඩුවක දාලා. බල්ලට කන්න වතුර නොදී හිටියොත් මොකද වෙන්නේ? බල්ලා මැරෙනවා. ඒතර අපි විඥානයට ආහාර දෙන්නේ නැත්තම් විඥානේ මැරෙනවා. අපිට කරගන්න ඕනේ ඒක නෙවෙයිද? ඒකයි කරගන්න ඕනේ. නේද? අපි මේ විඥානය කියන කිසිම දෙයක් කරන්න එපා. අපි යන්න ඕන මෙතනින් එහාට යන්න ඕන ප්‍රඥාවත් එක්ක. ඩේඩාවිටක සම්ටාන් සූත්‍රය අහලා තියෙනවනේ. මේ ඩේඩාවිටක සම්ටාන් සූත්‍රය කියලා තියෙනවා. ගොපල්ලෙක් ඉන්නවා, කෙවිතක් තියෙනවා, වෙල්යායක් තියෙනවා, හරක් රංචුවක් ඉන්නවා. ඒතකොට මේ ගොපල්ලා හැම වෙලේම හදන්නේ ගොපල්ලා දැන් මහා නියඟයක් ඇවිල්ලා නියඟේ හරක් රංචුව දක්කගෙන යන්න ඕන මේ වෙල්යාය මැදින්. වෙල්ලාය මැදින් යනකොට හරකයි සිරිත මොකද්ද? ගොයන් කනවා. ගොයන් කනකොට හරකට ගොයන් කෑවොත් මේ ගොපල දන්නව මට හිරේ විලංගු වැටෙන්න වෙනවා. දඩ කන්න වෙනවා. නිඳාපාස විඳින්න වෙනවා. ගැරහුම් වලට ලක් වෙන්න වෙනවා. මං එනම් මේ ගොයම කන් දෙන්න නැතුව හරක් ටික පරිස්සමෙන් අරන් යන්න ඕන. හැබැයි ඒ වෙනකොට හරක දැක්කේ පුරුත ගොයන් කාලනේ. හරක දක් බලනවා පයින් ගොයන් කන. හරකට දැන් කෙවිතෙන් ගහලා ඉස්සරහට ගන්නවා. ඒ පැත්තෙන් පයින්න. පයින්නකොට ආයේ පැත්තෙන් ගහලා ඉස්සරහට ගන්නවා. කොහොම හරි දැන් හරක ගොපල්ලා කෙවිත පාවිච්චි කරලා කොහොම හරි මේ හරක් ටික දක්කගෙන එතනින් එතර වෙනවා. එතකොට ඒක උපමා කරේ මොකද? ගොපල්ලා කියන්නේ කවුද? ගොපල්ලා කියන්නේ කවුද? ගොපල්ලා කියන්නේ ප්‍රඥාව. එතකොට හරක් ටික කිව්වේ කවුද? හරක් ටික කිව්වේ විඥානි මෙල්යාය පංචකාම සම්පatti කෙවිත කිව්වේ යෝනිසෝ මානසිකාරය. අපිට මේ යෝනිසෝ මානසිකාරය නැත්තම් පුළුවන් ද ඔය ටික කරගන්න? ප්‍රඥාව තිබුණත් යෝනිසෝ මානසිකාරය නැත්තම් අපිට පුළුවන් ද මේ ටික කරගන්න? අපිට කරගන්න බෑ. එහෙනම් අපි නිතරම යෝනිසෝ මානසිකාරයෙන් හැම වෙලෙම දකින්න ඕන මේ රාග දේශ මොහ ගිනි තුන අයින් කරන්න. නිතරම අපි ඕන් එකේ ඉන්න ඕන. නිතරම අපි ඕන් එකේ ඉන්න ඕන. ඉඳගෙන අපි කටයුතු කරන්න ඕන. හැම වෙලෙම බලන්න ඕන. රාගයක් ආවොත් මගේ හිත දිහා බලන්න ඕන. මට මේ වෙලාවේ රාගයක් ආවොත් මගේ හිතට වෙන්නේ මොකද්ද? මං රාගෙන් වැඩ කටයුතු කරොත් මොකද්ද මං වෙන්නේ? මට වෙන්නේ. මට හිරේ විලංගුවේ වැටෙන්න වෙනවා. දඩ කන්න වෙනවා. නින්දාපාස විඳින්න වෙනවා. දේශයක් ආවොදි ඒ ටිකම නේද? ඒ ටිකමයි අපි දැන් රාගෙන් ආසාවෙන් ආදරෙන් අල්ලගත් තැනම අපිට දුකටපත් වෙන්නේ නැද්ද? දුකටපත් වෙනවා. මම දැන් කිව්වේ මහත්යෙන් ඕන එකතු වෙන්නේ ආසාවෙන් ආදරේ. අවසානයේ දුක විඳින්නේ නැද්ද? දුක විඳිනවා. අපි ආසාවෙන් ගෙවදොරල් හදනවනේ. හැමදාම අපිට උන්දිර ගෙවදොරල් පතර පුළුවන්ද? අපි තව එකක් කරනවා. අපිට වැඩි වෙනවන්න මේඳ වෙනවන්න අපි ගන්නවා ලෝන් එකක්. ලෝන් එකක් අරගෙන ලෝන් එක ගන්න පිනවන්න. අපිට ගෙවා ගන්න බැරි වෙනකොට දැන් ඔන්න අපි ලෝන් එකක් ගහලා ගන්නවා. වාහනයක් ගේනවා. වාහනය ගෙනල්ලා අපි දැන් වාහනයට ගෙවන්න ඕන ලෝන් එකක් ගෙවන්න ඕන. හැබැයි ලෝන් එක ගෙවනකොට ගෙව යනකොට වාහනේ ගොඩ ගැහෙනවා. ඊට පස්සේ ෆිනන්ස් එකෙන් ඇවිල්ලා වාහනේ උස්සන් යනවා. ලෝන් එකත් එකතු වෙලා මොකද්ද අපිට වෙන්නේ? ඊට පස්සේ අපි දුකටපත් වෙනවා. දුකටපත් වෙලා විතරක් පැහැරවද ලෝන් එකත් ගෙවන්න ගිහිලා අපිට නඩු කන්න වෙනවා, නඩු කියන්න වෙනවා, හිටගෙවල දුක් විඳින්න වෙනවා, ගත්තු වාහනෙත් නැති වෙනවා. එහෙම වෙන්නේ නැද්ද? අපි තණ්හාවෙන් ආසාවෙන් ආදරෙන් දේශයෙන් කටයුතු කරොතින් අපිට කොයි ටික සිද්ධ වෙනවම. එහෙනම් අපි ලද පමණින් ජීවත් වුණොත්, අපිට ලැබෙන දේෙන් ජීවත් වුණොත්, එදිනෙදා ලැබෙන දේෙන් අපි ජීවත් වුණොත් අපිට දුකක් තියෙනවද? නැහැ. අපි එහෙනම් නිතරම කටයුතු කරන්න ඕන. මෙන්න මේ විඤ්ඤාණය මේ 31 තල යන මේ විඤ්ඤාණය ඉස්සෙල්ලා නතර කරන්න ඕන. විඤ්ඤාණය මරලා දාන්න ඕන. විඤ්ඤාණය මරලා දාලා මේ ප්‍රඥාව අපි මතු කරගන්න ඕන. යෝනිස මානසිකාරය අපි ගාව නිතරම තියෙන්න ඕන. අපි ඕන් එකේ නිතරම ඉන්න ඕන. නිතරම අපි ඕන් එකේ ඉන්න ඕන. දකින්න ඕන. නිතර එනකොට දකින්න ඕන. මම මේ වැඩේ කරොත් හරියනවද කියලා. අපි එහෙම හිතන්නේ නැහැ. අපේ මේ විඤ්ඤාණය කටයුතු කළ රාගදේශ වලින් අල්ලගෙන ගිහිල්ලා අවසාන නතර වෙන්නේ
ප්‍රේත ලෝකේ නැත්තම් යක්ෂ ලෝකේ යක්ෂ ලෝකේ උපදින්නේ යක්ෂ ලෝකේ ඉපදিলা මොකද්ද කරන්නේ යක්ෙක් වගේ කටයුතු කරනවා හැබැයි යක්ෂ ලෝකේ ඉපදුනත් දරුවට ආසාවෙන් නම් දරුවා ගාවට එනවා ගෙට ආසාවෙන් නම් ගෙට එනවා එතකොට වාහනයට ආසාවෙන් නම් වාහනයට එනවා කුඹුරට දැන් තැන් වලට ආස කරපු තැන් වලට ගිහින් උපදිනවා උපදිලා මොකද්ද කරන්නේ අපෙන් ඒවා පලි ගන්නවා අපි ගාවට ඇවිල්ලා අපි අපි නඩත්තු ගන්න ඒගොල්ලෝ උත්සාහ ගන්නවා ඒක දාන්න මෙන්නම් සර අර ආකාශ්ගේ තුනක් විතර තුනකට තේ තරමක් ආරාමි දුක් විඳ ඔය විදියට පිසු නටනට අපි හිතේ හරිප ගන්න බැරිම විය කියලා හැබැයි අපි උදේ අනන්තරි පින් සිද්ධ වෙන්න උන්නා සනීප කරා අවසානයේ අර යකා දේවත්වයට පත් වුණා පත් වෙලා ගිහිල්ලා එයා මෙයා සම්මාදිට පත් වුණා අරය දේවත්වයට පත් වුණා එතන කෙරෙන්නේ අන්න එහෙම දෙයක් එතකොට ඒ ළමයා විකෘතියෙන් වැඩ කර ඒ ළමයා නෙවෙයි ඒ විඥානයනේ මගේ කියලා එයා යකෙක් වුණාට පුත පුරාට උපාදානෙ තිබුණා උපාදානයයි බලවත් වෙලා තියෙන්නේ අපි අල්ලගත් උපාදානයයි දරු දුක තමයි මරු කට වෙන්නේ දරු දුක තමයි මරු කට වෙන්නේ දරුවා කියලා අපි හරලගත්ත විඥානේ දරුවා කියලා අපි හදාගත්තු දේ අවසානයේදී යනවා උපාදානයටම ඒ විතර අම්මා තාත්තලා නෙමෙයි දරුවට උපාදානෙ වෙන්නේ ආච්චිලා සීයලා අනිවාර්යයෙන්ම ආච්චිලා සීයලා කරන වැරද්දක් තමයි මුණු පිරිමිණි යන්න ආසාව ආදරය යාලි ඇති කරන එක අපි ආදරය ආසාව දරුවන්ගේ ළමයින්ට කරන එක තමයි ලොකුම උපාදානෙ ඊට පස්සේ ඒ ළමයින්ට කරදර කරන්නේ ඒ බලන්න එතකොට ඔතන ඔකට වැඩි අර ගෙවල් දොරවල් මේ අර දැන් මෙහෙ එක්කෙනෙක් අර කාලියක් කවුද එහෙනම් ඔයගොල්ලෝ හිතා ගන්න මේ මලගිය කෙනෙකුට ඕනම කෙනෙක් නැති කරන්න පුළුවන් නැත්තර නැති කරන්න පුළුවන් ඇති කරන්න පුළුවන් අවසානයේ මෙයා දහමහල ඔයත් සතිය දෙකක් වෙලා ඉඳලා ඔයා දහමහල කියනවා මුණුපුරට මේ පිට කතා කරලා කියනවා පුතේ මං උඹලට නැති කරගත්තු සියල්ල දෙනවා ඒ කියන්නේ දහම ඇහුවා මෙයා මේ සුගතියට ගියා මෙයා සුගතියට ගියා ධර්ම දහමහල මෙයා සුගතිය සුගතිය කරා මෙයා දේවත්‍රි පත්තුනද මෙයා කියනවා මං උඹලට නැති කර සියල්ල දෙනවා ආයි මං උඹලට නැති කර සියල්ල දෙනවා කිසි දෙයක් අතාරින්නේ නැහැ මට පින් නැති නිසායි මම මේ ටික කරේ කියලා කියනවා අර තිබුණු වෛරෙන් ක්‍රෝධයෙන් මැරුණු නිසා නේද යකෙක් උනේ මොනම වෙලාවකවත් වෛරයක් ක්‍රෝධයක් හිතර ගන්න මේපා මේකෙන්ම තමයි අපි යනෙන්නේ මේකෙන්ම තමයි යනෙන්නේ අපේ හිතට එන දේශෙන් තමයි අපි යක්කු වෙන්නේ රාගෙන් තමයි ප්‍රේත වෙන්නේ ඒ නිසා අපි හොඳට හිතා ගන්න මොන වෙලාවකවත් මොනම දෙයකටවත් මොනම හේතුවකටවත් දේශයක් වෛරයක් ගන්න එපා ගෙදර මහත්යෙත් එක හඬ වෙලා කොයි වෙලාවකවත් වෛරයක් හිතන්න එපා මහත්තයා වැරදි නෑ වැරද්ද මගේ ඇයි මගේ හිතයි කිලුටු වෙන්නේ දේශයෙන් වැඩ කරෝති මගේ හිතයි කිලුටු වෙන්නේ මහත්තයා හිත නෙමෙයි දැන් මං කිව්වනේ මහත්තයා බීල එනකොට නෝනනේ මත් වෙන්නේ කිලුටු කරගත්ත කාගේ හිතද මහත්ත නෝනගේ හිතනේ මහත්තයා බිව මහත්තයා වාඩි වෙලා නිදා ගනීවි ගෙදර දෙ දිනම් පොඩි කරයි පොඩි කොල්ල යාම ආයි ගෙනීවි ගෙනාවත් එක නොගෙනාවත් එකයි මට ප්‍රශ්නයක් නැහැ මම ප්‍රශ්නයක් නැත නැතේන හිතන ප්‍රශ්නයක් ඇදෙනවද මහත්යෝන් තරම් කෑ ගහලා කනවනම් කායි බඩගිනි දාගන්නේ හැබැයි මහත්තර ආදීනේ පෙන්නනවා ඔය බීමෙන් ඔයයි නාස්ති වෙන්නේ ඔයයි විනාශ වෙනවා ඔයාටයි ඉරේ දුක් විඳින්න වෙන්නේ අපිට නෙමෙයි මහත්තුරුත් හොඳට දැනගන්න බිව්වොත් කෑවොත් යන්න වෙන්නේ නිරයටමයි බිව්වොත් කෑවොත් සූදු ගැහුවොත් පරපුරුෂ සේවනය කරෝති යන්න වෙන්නේ නිරයටමයි යන්නේ වෙන්නේ නිරේටමයි. නිරේ ගිහිලා නිරේකින් දැන් කන්න පුළුවන්ද? නිරේ තියෙන දුක් විඳින්න පුළුවන්ද? පුළුවන් නම් මාතු ඕන තරම් බොන්න බීලා ඒ විදියට හැසිරෙන්න. හැබැයි කවදාවත් ඒ දුක නම් විඳින්න බෑ. බොන කන අය එපයි කියන්න එපා. ඒගොල්ලෝ හදාගත්තු ගතිනේ. ඒගොල්ලන්ට බොන්න අරින්න. කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට ප්‍රශ්නයක් නැහැනේ. අපේ හිත අපිරිසු කරන්න වැඩක් නැහැනේ. මහත්තයා බීලා එනකොට ගෙදර නෝන විකෘති වෙලා නෝනගේ හිත ඇයි පහරගන්නේ? නෝනායි දුක් විඳින්නේ දුක් විඳින්න වැඩක් නැහැනේ එයාට ඕන නිසානේ බිව්වේ එයාගේ බඩ වල බකුලේ තැම්බෙන්නේ අපේද නැහැ එහෙනම් එයාට බීලා එයාට ඕන දෙයක් කරන්නලා අපි නොදැක විදිහට ඉන්න ඕන දෙන්න ඕන දනුව මේකයි බොන කෙනෙකුට දෙන්න ඕන දනුව අපි එහෙම නැහැ අපිට ඕන විදිහට මගේ මිනිහනේ මට ඕන විදිහට ඉන්න ඕන
පුතාව බොන්න යන්න එපා. බීලා මෙතෙන්ද එන්න එපා අතරමයිනේ. එහෙම තීරණ ගන්න නැද්ද? ගන්න අය නැද්ද? එතකොටම වෙන්නේ මොකද්ද? ගෙදර තව අර දේශේ ඇවිසිලා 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 තව ගෙදර දේශේ ඇති වෙනවා. ගෙදර කලකෝලහල වැඩි වෙනවා. වලම්පිකම් පොඩි වෙනවා. හට්ටි මුට්ටි පොළවේ ගහනවා. ගෙවල් දොර විනාශ කරනවා. ඒ ගෙදරට කවදාවත් අඳුරක් මිසක් එළියක් එන්නේ නැහැ. කිසිම ගෙදරක බොන්න කන් නැති වුණත් නිතර ගෙදර දේශෙන් දෙන්න වෛරෙන් දේශෙන් ඉන්නව නම් බොන්න නැති පවුල්වත් රණ්ඩු ඉල්ලත්තන් තියෙනවනේ. රණ්ඩු වෙනව නම් දේශෙන් ඉන්නව නම් කවදාවත් ඒ ගෙදර හරියන්නේ නැහැ. ඒ ගෙදර දුකටමයි පත් වෙන්නේ. ඇයි කොයි වෙලාවෙත් චරිචර කොයි වෙලාවකත් හොඳ වචනයක් කතා කරන්නේ නැහැනේ. හොඳ වචනයක් කතා කරන්නේ නැහැ. හොඳ වචනයක් කතා කරන්නේ කතා කරනවන කතා කරන්නේ උන් නරක වචනයක්. ඒ නරක වචනේ බලපානේ කොච්චරද කියලා හදනවා නම් අපි ගෙදර කොරටුවක් හදලා කොරටුවක භෝගයක් හිටවනවා නම් ගෙඩියක් කන ගෙඩියක් తినන අපි අඳුම ගන්න කිව්ව ගස්ලබු ගෙඩියක් ඇදුවා කියලා. අර ගස්ලබු ගෙඩිය විස ගෙඩියක් වෙනවා. ගෙදර වටක ගෙඩියක් හැදුනේ කියන්නේ වටක ගෙඩිය විස ගෙඩියක් හැදෙනවා. අපේ මේ හැඟෙන් පිට වෙන මේ කිරණ මේ සිතුවිල්ල අරවට බලපාන. එළවලුවක් හැදුවයි අපි පොහ තෙල් පොර ගහන්න ඕනේ නැහැ. තෙල් පොර ගහන්න ඕනේ නැහැ. මේවයි මිස වෙනවා. ගෙදර හැදෙන පරිසරෙත් එක්ක අරවා විස වෙනවා. ඊට පස්සේ අපි අරව කෑවම අපි ළඩ වෙන්නේ නැද්ද? අපි විතරක් නෙමෙයිනේ අරව කන හැම කෙනෙක්ම ළඩ වෙනවා. අපි ළඩ හදාගන්න යන්නේ එහෙමයි. ළඩ හදාගන්නේ එහෙමයි. රාග දේශ වලින් වැඩ කරන අයට ළඩ දුක් තියෙනවා අනන්තයි. ඇයි හැදි නැත්තේ? ඒ අය වැඩ කරන්නේ රාග දේශ මොහොතේ. එතකොට අපි දුකට පත් වෙනවා. නිතරම සිතු හොඳ සිතුවිලි පාවිච්චි කරන ගෙදර නිතරම දහම් කාරණාව දහම දන්න දැනගෙන ගියා දහම අහලා බන පෙන් එකක් ගෙදර දාලා නිතරම කටයුතු කරන්න ගෙදරට පුදුම එළියක් එන්නේ නැද්ද කියලා ඒ බන පෙන් එක දාන වාරයක් පාසා අර ගෙදර ඉන්නව නම් අමුණුසේ අර බන අහනවා අහලා ඒගොල්ලෝ ගෙදරට ආලෝකය දෙනවා ඒගොල්ලෝ ගෙදර විනාශ කරන්න බලන්නේ නැහැ අයියේ ඒගොල්ලන්ට සිරි සද්ධර්මය ඇහෙන්න තියෙනවා හැබැයි මේ සිරි සද්ධර්මය ඇහෙන පෙන් එකක් දාලා උන අහන්න අහනකොට අරගොල්ලෝ ඒක ඇහෙන්න අරගොල්ලෝ මේ සුවයටපත් වෙනවා. ඒගොල්ලෝ සුවපත් වෙනවා. ඒගොල්ලෝ සුවපත් වෙනවායි කියන්නේ ගෙදර අය සුවපත් වෙනවා. ඕගොල්ලෝ දානියක් දීලා බලන්න ඒ ওই විදියට ඔය මේ ධම්මං ධම්පට වේදා යදෙන මෙහින්නාස කියන කල් ස්වාමීනාත නමක් හරි ගෙදරට ගෙනල්ලා බලන්න දානි දීලා දවස් දෙකකට පස්සේ ඕගොල්ලෝ සතුටු කරන්නේ නැද්ද කියලා. ඕගොල්ලෝ සතුටු සිතක් ඇති වෙන්නේ නැද්ද බලන්න. ඇයි ඒ සතුරු සිතිවිල්ලක් එන්නේ අපිට? සතුරු කරන්නේ අපි නෙමෙයි අර අමනුස්සය. ඒගොල්ලෝ දැනුම් දෙනවා අපි පින් ගත්තා. අපි පින් ගත්තා කියලා ඒගොල්ලෝ දැනුම් දෙනවා. ඒ වගේම තමයි පව්කාර විදියට පන්සල් වල ගිහින් පව්කාර විදියට දාන මාන දුන්නොතින් ඒ පින් ගන්න ඒගොල්ලන්ට බෑ. ඒගොල්ලෝ කියනවා අපිට ඒ පින් ලැබුන්නේ නැහැ. අපිට ඒ පින් ගන්න බෑ. අපි ඒ පින් ගත්තේ නැහැ කියලා ඒගොල්ලෝ කියනවා. මෙතන ඇති සමහර විට මස් මාළු කණයි ඉන්නව නම් අත උස්සන බලන් චුට්ටක් මට මුකුත් එහෙම අහිතකට කියනව නෙමෙයි මස් මාළු කණ කෙනෙක් ඉන්නව නම් අත උස්සන බලන්න අවංකවම එතකොට ඕගොල්ලෝ හිතා ගන්න ඔය මරණ සත්තු අපි නිසා නේද ඔය සත්තු මරන්නේ අපි නිසා නේද සත්තු මරන්නේ අපි නිසා නෙමෙයිද ඔයගොල්ලෝ උදේට හවසට දෙකට පන්සිල් සමාදම් වෙනවා හොඳේ උදේ රාවස දෙකට සමාදම් වෙනවා සමිතියකට ගියාද පන්සිල් සමාදම් වෙනවා පන්සලට ගියා සමිතිය සමාදම් වෙනවා ගෙදරාවත් පන්සිල් සමාදම් වෙනවා බුදුන් වඳිනවා අපි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා පන්සිල් සමාදම් වෙනවා පන්සිල් සමාදම් වෙලා මොකද්ද කරන්නේ ගුණමස්ති මාටියක් ගෙනලා අපේ බලට ඇතුල් කරගන්න ප්‍රාණඝාතයෙන් වැළකිලා කියනවා ප්‍රාණඝාතයෙන් වැළකින්නේ කොහොමද? ප්‍රාණඝාත කරෝතින් අනුබල දුන්නොතින් මාළු මස් කරවල කෑවොතින් අපි පව් පුරව ගන්නවා. එතකොට අපි දැන් මාළු විකාරයට කියනවා මට මාළු 500ක් ගෙනත් දෙන්න. ඒ මිනිහා මට මාළු 500 දීලා නිකන් ඉන්නවද? තව 500ක් ඊට පස්සෙන්ද මරනවා. ඒ 500 ගෙනත් දීලා නිකන් ඉන්නවද? තව 500ක් මරනවා. එතකොට සතුන් මැරෙන්නේ නැද්ද? මැරෙනවා. අපි නිසා නෙවෙයිද මරන්නේ? අපි නිසා. එතකොට ප්‍රාණඝාතය කෙරිලා නැද්ද අපිට? ප්‍රාණඝාතය වෙලා නැද්ද? ඒ පදේ එතනම කැඩුන්නේ නැද්ද? කැඩුනා. ඒක අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා අන්න අපි ওই පදේ සමාදම් වෙනවා.
ඒක සමාදම් වෙලා අපි කියනවා යම් අනුන් සතු දෙයක් අපිව රට ගන්නෙ නෑ. ඔයාලට දැන් ඔය මාස්ටික මාල්ටි ගෙදරට එනවද මාළුවා ගෙදරට ඇවිල්ලා හට්ටියට පයින්නවද මං අද වියාගෙන කන්න කියලා? කුකුල ඇවිල්ලා උදේ දොරට තට්ටු කළා කියනවද අද මගේ මාල්ටික ගන්න හට්ටියට ගන්න මං හදාගෙන කන්න කියලා? නෑ. අනුන්ගේ මාල්ටික අපි හොරාටයි ගත්තේ. Gimana juga orang ada gitu, umur mana waktu awi, contoh si nah, marah nak kota mulu, enggak mas bisa kerjaan nama, udah loko desa ya keti benua, tak desa mau tuh nama keti benua, esa tuh ada, keti lah mas, bikuti kerjaan nama, bisa kerjaan nama, mas bisa kerjaan nama, esa tuh, kerjaan nama sama yang merah ini, eh mas tuh mau apa gini dasar kalla, kan nih, itu kota, musawada kado, kami sumicha cara bermani sikka ban samadhi am kiala piapa deh. Samadhan mulu, tena maafi mukadda karan ni, kami sumicha cara kian ni megi, am samiwa hetri reka ni megi, eka tamai, eka vitarak ni megi, kami sumicha cara kian ni api, kami asa wing lolle la, mastik rasa te biya gir kaya wanang, anna kami sumicha cara wuna, eto kote, api eka kaya wa rasa gir gir kaya wa, epa dek kaya duna, musa wada wermani sikka ban samadhi am kiela. Padahal sama ada nguna. Api meru ini, marah pegang kita lah kayak apa? Marah nanu bal dunia itu, dunia baru apa nih gini? Aneh padahal cerna ya. Surah mere macam apa ada tanah bermani sikka ban sama dia yang kira? Eh padahal sama ada nguna. Abai kan tahu aja nih terjadi. Api eh padahal itu aja nih. Api surah panik karena nenek api bodoh nenek. Api yoga taiti nih, nih pin mas nih api hamil kiri mau kita kuingin. Surah mare macam apa ada tanah kian nih. Surpe mat pen bone ke vitarak ni me mat pen ne ketat ok aiti eh mani me api mas maru rasa tus na ming kala api mat ten ned api maru tian dal sar dwe diem bat kan ne mas maru ke dwe diem bat kan ne pari pu batu ye ke de mas maru kan ne honda te hitan na pari pu batu ye ke dwe diem bat kan ne mas maru tian dal sar dwe enang api kala mat ten ama me maru mas tian dal sar dwe pada purwogan nu wedi, enang, padaya ceduna, enang api tunsia hatapat dawse masabada nguna, oya pancasila ko, samada nguna pancasila ko penna nu mata, oke berada tiro nu mata penna nu mehna sa penna mehka berdi, oke enno nu mehmane mehmai, kira kian nu ona kira kian, apa sih pada bah kedu ne, oke kedu ne berdi kira penna nu balan, kau lari opu karan ne, opu karan be oke satte oka, api ahin sekarang satu ni mas kanan ni memang api pada dilatih ini. Api api yang terindah itu api mama tata api mana sahodari api mana ada api mana daru agak sama lagi nalar masa ti dalu dia agak nakan. Baran mana dah no di sana pal. Api api yang lagi ini ni mana dah kini. Anu ke satu ni mas kala tanah atau gora gahagan ni memi tanah atau alagan ni memi api yang lagi ini ni mana dah kini. Api ni mana dah kini kira api lah ahin sekarang satu marah agak nakan. Baran ni kimi jadi bapak, mas malu ke arpa sih lebih cepat lagi bapak ambilin baran, mas malu manusia tambah kena tati tak, ini mah, mihit langkawit manusia kalale kafe aku efek nanne, manusia kalale aku kana mah, tati tak mih langkawat pati no, minisur ag des moling, anungge mas kakak kas dusna wing, weda kerana tam manusia ke mas rasa itu ada nanti, manusia ke mas kafe gama manusia tu marah kena kana mah. Kebanyakan manusia kalau lihat kan, manusia kalau pun ada berarti ini, dah mak kau ada handpuluan deh, kalau dah ada mak handpuluan, manusia kalau pun berarti ini, manusia tu patlabu, para mana dulu labu, dulu labu awak tahu ni ada perhari ni, kalau dah ada yang ni mana kini, baik, ini apa ni mana kini, inna kaya muka dengaran, ni mana kini, puluan kini naik muka dengaran, ia kerana ni, arah guna terma betin. Anungge mas mau tika kala, rag des moling beda kerana, bikul tu jangan apa aja kerana, na, oten te beten na iyan. Undem satara apa ni re, kita satu loge penua, ni re penua, me peres loge penua, asul loge penua, deng kan ni re. Pesan Modi, tap reaksi yang kian na beti penna. Beti kerana, daham, me ketamai sobah daham iyan. Mee dahama tamai, mee sirsat dharma tamai dahama kiyan. Apa buddha piyana naanse, lotra buddha piyana naanse, duskra kriya karla, nomidina dukkindala, hoya gatte mee dahama mee visse.
බුදුහාමුදුරුවෝ කවුරුවත් මේක අතරගෙන දුන්නේ නැහැ. මේ කරන් දිවන් දැක මං කියලා බුදුයන් කියලා කවුරුවත් අතරගෙන දුන්නේ නැහැ. උන්වහන්සේ නොමිදිනා දුක් කියන දලා අය උද දුක් ක්‍රියා කරලා නොමිදිනා දුක් කියදලා මේක අතරින් හොයාගත්තා. මේක හොයාගත්තා. මේ මේ විශ්වේ මේක හොයාගත්තා. හොයාගෙනයි ලෝක සත්‍යය වෙනුවෙන්මයි කිව්වේ. ලෝක සත්‍යය දුන්නා. ලෝක සත්‍යය නොගන්නට කරන්නේ. අද අපේ බුදු කියන්න අතර ගන්න තේක තමයි අපේ ආරණ වහන්සේත් මේක හොයන්න නොමිදපු දුකක් නැහැ. ඒ දුක කියන කොට ඇත්තටම අපිට අද ඇඬෙනවා. අපිට තියෙන්නේ උන්වහන්සේ දෙන දේ අනලා කටලා කවලා අම්මගේ දරුවට බට්ටික කවන්න වගේ කවන එක විතරයි අපිට තියෙන්නේ ගිනින්න විතරයි. අපේ අය ඒකට නින්දා අපහාස කරනවා. පුළුවන්ද ගොඩේ ඉන්න? කවදාවත් ගොඩේ ඉන්න බෑ. කවදාවත් ගොඩේ ඉන්න බෑ. කොයි බකවත් මේ සත්‍ය ධර්ම නැහැ. කොයි බකවත් මේ ඇත්ත අද පවතින්නේ නැහැ. මේක තමයි ඇත්ත. ඕන ගිනි ගොඩක් උඩගෙන ඕන තෙල් කරාමක් උඩින් ඉඳන් කියන්න පුළුවන් මේකයි සත්‍ය. මේ ධර්මයි සත්‍ය. අපිට කිසිම කාලෙ කවදාවත් කොයිබකවත් කියලා දිනවද රාගදේශ මොහොලින් වැඩ කරන්න එපා කියලා කියලා දිනවද රාගදේශ මොන මොනවද කියලා අපිට රාගදේශ මොනවද කියලා අපිට අනුන්ව දීලා තියනවද? නැහැ නේ නේ. අපි කටයුතු කරේම ඒවයින්මනේ. අපි කටයුතු කරේම ඒවයින්ම. අපිට කවුරුත් මේක ඇත්ත පහද දුන්නේ නැහැ නේ. එහෙනම් අපි දුකටපත් උන්නේ නැද්ද? දුකටපත් උනා. දැන් කොටගම ගියායි කියන්න බලන්න. දැන් ඔයාලට දුකක් තියෙනවද? මේ ධම්ම මාර්ගය යන අය, මේ ධම්මන්තම් පටිපදා යෙදෙන අයට දුකක් තියෙනවද? දැන් දුක එනකොට අපි දන්නවා දුක නැති කරගන්න. නැති කිරීමේ මාර්ගය අපි දන්නවා. අපි දුකටපත් වෙන්නේ නැහැ. අපි දුකටපත් වෙන්නේ නැහැ නේ. අපි දේශයක් එනකොට දේශය කපා ගන්න දන්නවා. රාගයක් එනකොට රාගය කපා ගන්න දන්නවා. මෝහයක් එනකොට මෝඩකමට වැඩ කරන්න යන්නේ නෑ. කරොත් ඒක ආදීනව දන්නෝ. කරොත් දුකටපත් වෙනවා කියන එක දන්නෝ. අපි එහෙනම් රාගදේශ මොලි වැඩ කරන්නේ නෑ. අපි අනුන්ගේ මස්මාළු කුණු කරවල කනවද? කාලා අපි වල කනත්තක් කරගන්නවද? අපි කරගන්නේ නෑ. ඇයි? අපි දන්නෝ දුකටපත් වෙනවද? අපේ දස කුසලය කැඩෙනවද අපි දන්නවා. අපිට කිසිම දෙයක් කරන්න දෙයක් නෑ පින්වත්. කරන්න තියෙන්නේ රාගදේශ මොහ නතර කරලා අපිට කරන්න තියෙන එකම දෙයයි දස කුසලයේ යෙදෙන්න. දස කුසලයේ යෙදෙන්නයි තියෙන්නේ. හැබැයි අපි දස කුසලයේ යෙදෙන ගමන් විසිතුවිල්ලකින් හරිවත් වැරදක් කරොත් අපේ අර 10ම කැඩෙනවා. එකක් කැඩුවොත් 10ම කැඩෙනවා. ඒ නිසා අපිට තියෙන්නේ නිතරම අපි ඕන් එකේ ඉඳගෙන අපේ කෙමිට කොයි වෙලාවෙත් පාවිච්චි කරගෙන අපේ යෝන්ස කෙමිට කිවි යෝන්ස මානසිකාරය. මට ඒක පාදල දෙන්න බැරුණානේ. ගෝපල්ලා කිව්වේ ප්‍රඥාව. කෙමිට කිව්වේ යෝන්ස මානසිකාරය. වෙල්ලාය කිව්වේ පංචකාම සම්පත්තිය. හරක කිව්වේ මෙන්න මේ හරක් ගති කර වැඩ කරන මේ හරකට විඥාණයට. විඥාණය හරකෙක්ම තමයි. විඥාණය හරකෙක්ම තමයි. හැම වෙලෙම කොයි පැත්තට හරි මම ගොයා ගන්න බලන්නේ නැද්ද? අනුගේ දෙයක් කිය තිබුණා කඩාගෙන එන්නේ නැද්ද? ලස්සන කෙල්ලෙක් දැක්ක කොල්ලේ දුවලකින් යාළු වෙන්නේ නැද්ද? ඒක ආදීනේ දන්නවද? දැන් කෙල්ලේ කොල්ලෙක් යාළු වෙන්න යනකොට ඒ කෙල්ල ලෙඩෙද්ද කියලා හොයනවද? මේ කෙල්ලගේ තියෙන කෑලි 32ක් මම මේක මොන කෑල්ලද යාළු වෙන්නේ කියලා හොයනවද? නෑ නේ නේ. දැක්ක ගමන්ම කුරුමානම් අල්ලලා කොහොම හරි කෙල්ල දැය දාගන්න. කෙල්ලොත් එහෙමයි. කොල්ලෙකුට පාරේ යන දෙනවද? අඳින්නේ කොහොමද අද? අඳින්නේ කොහොමද? මේව තේර මෙලිය දාගෙන. අඟපසක එළිය දාගෙන අඳිනවා. ඇඳලා හැඩට යනවා පාරේ. අර දැක්කනේ දැන් අර ගිය ඇති. ගියාම අර කොල්ලට මොකද උනේ? ඒකොල්ලට ඒ ටික වෙනවද? ඒකොල්ලට රාග හිතක් පහළ වුනේ නැත්තම්? දැන් ඒකොල්ල ගිහිල්ලා ගෙදරට මූණ දෙන්නේ කොහොමද? එයාගේ නෝන කෙනෙක් කිනෝ යට කියන්න පුළුවන්ද? ලස්සන කෙල්ලේ පාර කියන්නේ මං ඒ කෙල්ල දිහා බලබල ගියා. මං කානුරට කියනවද? කියන්න පුළුවන්ද? බෑ. දරුවන්ට කියන්න පුළුවන්ද මම මේ වගේ වැඩක් කරේ කියලා? බෑ. අන්න රාගය ආවා. පාලනය කරගන්න දෙයක් ඉන්නේ දන්නේ නෑ. රාගය පාලනය කරගෙන යනනම් ඕක විකෘතියක්. ඕක මට බලන්න දෙයක් නෑ කියලා එයා දැක්කනම් අර ටික වෙනවද? දුකටපත් වෙනවද? දුකටපත් වෙන්නේ නෑ. එහෙනම් අපි නිතරම දකින්න ඕන ඕන ඕකයි. ඔයකයි අපි නිතරම දකින්න ඕන. හැම වෙලේම මේ වෙනස් වෙන ස්වභාවයක්, වෙනස් වෙන දෙයක් ගැන දැක දැක ඇයි අපි ඒක ආසාවෙන් ආදරෙන් අල්ලන්නේ යන්නේ? ඇයි අපි අල්ලන්නේ යන්නේ? අපිට ගත යුතු දෙයක් තියෙනවද? අපිට ගත යුතු දෙයක් නැහැ. අපිට ගන්න දෙයක් නැහැ. කෑලි 32ක් ලෙඩ ගොඩක් අපි දන්නේ නැහැ. උස්සගෙන ඇවිල්ලා රස්සන තියාගන්න. ලස්සනට නිකන් නෙමෙයි. ලක්ෂ 15 වියදම් කරලා මගුල් හදලා මගුල් කාලා කියලා තියාගන්නේ ගෙදර. නිකන් නෙමෙයි. මගුලක්ද බඳින දවස මගුලක්ද ආව මගුලක්ද? එතකොට මගුලක් කියලා කන්නේ ලක්ෂ ගණන් වියදම් කරලා ආව මගුල නේද? ඇයි ආව මගුල වෙන්නේ?
Gena dawasara passenda indala vindinne dukka. Magulak kiyanne. Magulak kiyanne avamagula. Swabhavikai meruna. Swabhavikai meruna. Balalawa. Ehema balalanawada? Ehema balalanne. Ada marana mæticcha kenek ehema baladanawada? Ehema baladanne. Ada kohomath baladanne. Danme innansa kohomada marana kiyala aragena. Me swabhadahame kotasak api. Swabhadahame kotasak api. Api swabhadahamata avanata vena thura awata apita me gamana yanna ba. Api swabhadahamata avanata venna ona. Swabhadahamata novana avanata love kisivak naha. Atta kathawa. Swabhadahamata avanata venna natta apita loye jeevath wenna ba. Api swabhadahamata ekka inna ona. Swabhadahame swabhave api dakinna ona. Swabhadahamata nitharama ape pirisidu pe sudu chitta kirana swabhadahamata denna ona. Swabhadahama pirisidu karanawa apith ekka. Api akusal sit pawichchi karala akusal dunna swabhadahamata piligannawada? Swabhadaham piliganne naha. Eka apita aapassata ewenawa. Rubber ball-yak gahanna bittiyekata aapassa enna nadda? Api athata wenawa. Etakota e rubber ball enna hage ara boomerang-yak enna wage kalu kirana enawa apita. Aapassata apitama ewenawa. Api ewala api aapahu ikuthi karanawa. Enang api hama welima karanna ona ape me pirisidu sudu chitta kirana swabhadahamata dila swabhadahama pirisidu karanna yona. Swabhadahamata mechchara kaalayak ape athin wæradinna. Ape athin wæradinna nadda? Ape wæradinna. Ape avankon piliganno swabhadahamata mechchara kaalayak ape wæradinna. Api swabhamen samawa gannawa. Uthe hardeke samawa gannawa. Wechcha wæradata ape samawa denna. Metan hitan api swabhadahamata pirisidu sudu chitta kirana paturu ona. Udah merunu velave pahata vithara elawus ekak kara e marriage kenage inna marriage kena aithikarayage nama kiyala meya walage mitraya eyagolu singhalen tika kiwwa bahasawa kiwwa eyagolu bahasa apita therenne marriage kenage nama kiyala eyage mitraya wana eya udeh paandara abaha prathunay kiyala eyala danum dunna siru danum danum dunna elawus kara elawus kala hawasa arage bohoma danna karana wenna etara ki kochchara velave thiya gatte apa ya namu katakan apa ya marane karakutang mana kang gider pomerin gaga marane tiaga no gider ay tiaga ni nikah ni mei labet marane ka marane gider tiaga ni nikah ni ini mensungin labet labet yang pahdiri kal deh na eli mana kang buru gaga no eli mana kang harap gak tiang bono eli mana kang mas malu kapono kotono keval lola apa apa kota kota arah marane bi kurang kita kano amno sebuta ekar ekar kebenu mana Ona mara gedara ka unana randuwa kunana deyak vinasa unana me amunusa vinasa kare dede duke khaduwa nan amunusa vinasa kare egollo heping gatti na egollo tetana vikurti una egollo vikurti kerwa api bada gatta vinyaya katulla kooduwa kada gatta me kooduwa genaye kohomada kooduwa athune kohomada meka gatte mara gen nayeta mara naye මාරයෙන් ණයට මේක ගෙනාවේ මේක සතර මහා ධාතු ආපෝ තේජෝ වායෝ පඨවි කියන සතර මහා ධාතු එතකොට අපි මැරුණට පස්සේ මැරෙනවයි කියන්නේ මරුවගෙන් ණයට ගත්තු නිසා නැත්තම් මේක මැරෙනව නෙමෙයි මේ විඥානය හොයාගෙන ගිහිල්ලා වෙන ණය තියෙන තැනක උප්පැත්තිය ලබනවා වෙන ණය පළක් හොයා ගන්නවා එයාගේ ණය ගන්දුණු අතර මෙහි ණයගේ ඉවර වෙලා වෙන තැනකට ගිහින් ණය තැනක් හදා ගන්නවා එයයි හදාගත්තු ණය වල අනුව එයා රුවක් හදාගන්නෝ ඒ රුවට අනුව එයා යනවා මේ කුණු ගොඩයි මේ කර්ජකයයි මේ දාලා යන්නේ මේ කර්ජකය දාගෙන කරන විකෘතිය තමයි අපි ඉන්නේ ඇයි අපි මේක විකෘතියක් කරන්නේ මේ සතර මහා ධාතු ආපෝ තේජෝ වායෝ පඨවි සතර මහා ධාතු මේ හතරට වෙන් වෙන්නේ නැද්ද තේජෝ වල තේජෝ එකතු වෙන්නේ නැද්ද පඨවි වල ඇට ටික ආපෝට පස් වෙන්නේ නැද්ද කුලකට වායෝ එකතු වෙන්නේ නැද්ද ගින්දට උණුම ඉතුරු කොට ගින්න උණුම එකතු වෙන්නේ නැද්ද එහෙනම් මේ සියල්ල විසිරිලා යන ස්වභාවයක් තියෙන්නේ මේ කර්ජකය ගැසිරු දෙයක් නෑ මේ කර්ජකය උපමා කරලා තිනු බුදු පියන් වහන්සේ කෙසෙල් ගහකට
මේ කාර්යජකය කෙසෙල් ගහකට උපමා කරලා දෙනු. කෙසෙල් ගහේ ගන්න දෙයක් තියෙනවද? නෑ. එහෙනම් අන්නේ සමානයි මේ කාර්යජකය. අපි මොකද කරන්නේ? මැරුණු දවසට මුළු ගම එකතු කරලා මස් මාළු රටේ තියෙන තරම් ගියා තම්බලා, ඌරව ගහලා, රාරක්කු පිහිලා ඒ සියල්ල කරලා අන්න එතන විකෘතියක් හදනවා. මරණේ තියාගෙන. ඒතර මරණයක්ද? ඒක නෑ. අර දැන් අද කාලේ මගුලක් විදියට තමයි මරණේ ගන්න. එහෙම ගන්න යන්නේ නැහැ. මේක ස්වභාවිකයි. බුදු පියාණන්ස ඉන්න කාලේ මැරුණා, ඔළුවේ හිටන් දෙපතුලට වැහුවා, වහල් ගිහින් දාව කැලේ. ගිහින් දාර පස්සේ හාමුදුරුන්ට අඳින්න සිවුරු නෑ. හාමුදුරු අරක ගසලා අරගෙන කැලේ තියෙන ගස් පොතු කපලා පඳු පොල් අරගෙන අර කැඳ සිවුරට. ඒ කැඳ සිවුරට. බුදු පියාණන්ස ඉන්න කාලේ සිවුරු මැහුවේ අන්න එහෙමයි. සිවුරු මැහුවේ එහෙමයි. සිවුරු කවදාවත් කෙරේ පූජා කරේ සල්ලි වලට ගත්තේ නෑ. මරණයක් විසි කරනකන් ඉඳලා අරක ගසලා ගෙනල්ලා ඕදල පඬු පොවල පඬු පොවන ගත්තේ ගස් කලන් වල තියෙන පොතු අරගෙන අරක සිවුරක් බවට පත් කළා ඇඳා. අද කාලේ මොකද කරන්නේ? ලක්ෂ 4-5 පෙට්ටි ගෙනල්ලා පෙට්ටිය දාලා වල්ලාන්නේ. ලක්ෂ 4-5 පෙට්ටි ගෙනල්ලා පෙට්ටිය දාලා වල්ලාන්නේ. නිකන් නෙවෙයිනේ දවස් 5-6 තියාගෙන වුණාට ගන්නටලා මරණේ කුණුවාට පස්සේ ගිහින් වල්ලාන්නේ. ඒක හරිද? හරිද? ඒක ස්වභාවිකයිද? ඒක ස්වභාවික නෑ. මන් දන්නේ මම නම් කියලා තියෙන්නේ අපේ ගෙදරට මම කියලා තියෙන්නේ. මං ගෙදර කියලා කියන්නේ ඉස්සෙල්ලා මම මීට අවුරුදු 5කට 8කට 10කට ඉස්සෙල්ලා මගේ මරණ ලියලා තියෙන්නේ. මම වෛද්‍ය විද්‍යාලයට වෛද්‍ය විද්‍යාලයට ලියලා තියෙන්නේ. මං කියලා තියෙන්නේ එහෙම දෙන්න බැරි නම් උදේ මැරුණයි කනටි ගිහිලන්න කියලා බලලා එවෙල වල්ලාපන්. තියන් ඉන්න වැඩක් නෑනේ. මොකටද මේ කුණුකොඩ මොකටද අපි තියන් ඉන්නේ? මොන දෙයක් බලාපොරොත්තු වෙද? උදේ මැරුණා අර මරකල් මාසෙකින් වෙලලා වගේ අවුදු වීමලාන. අපි දන්නවද මේක මොනව කරාද කියලා? අපි දන්නේ නැහැ. ඕවා එකක්වත් අපිට ඕනේ නැහැ පින්වත්නි. අපිට ඕන නිවන් දකින්න මග විතරයි. නිවන් දකින්න විතර මේ සසරෙන් එතර වෙන්නේ නැහැ අපිට ඕන. අපි මේ විකෘතියක් කරන්නේ. විකෘතියක් කරන්නේ අපි. ඒවා දොර හදා ගන්නෝ තණ්හාවට, බඩු මුට්ටු ගන්නෝ තණ්හාවට, වාහන ගන්නෝ තණ්හාවට, වෙලෙහෙළඳන් කරනෝ තණ්හාවට, සල්ලි එකතු කළ ගෙදරට ගෙනෝ තණ්හාවට. හැමදේම තණ්හාවට නෙවෙයිද අපි එකතු කරන්නේ? සියලු දේ එකතු කරන්නේ අපි තණ්හාවට. තණ්හාවෙන් බදාගත්තු තැනම අපි දුකටපත් වෙන්නේ නැද්ද? දුකටපත් වෙන්නේ. දුප්පත් ගෙදරේ ඉන්න දුප්පත් ගෙදර දුප්පත් ගෙදරක ඉන්න දුප්පත් මිනිස්සුන්ට අද බයෙන් ජීවත් වෙන්නේ කෝටිපතියද? කෝටිපතිය ඇයි බයෙන් ජීවත් වෙන්නේ? ඒ මිනිස්සුගේ දේපල ආරක්ෂා කරගන්න හොරුපණිය කියලා බයට. දුප්පත් මිනිහට එහෙම එකක් තියනවද? මේ දුප්පත් මිනිහ නිරාම සෝවිම කියනවා. අල්ලන් දෙයක් නැහැනේ. රකින්න දෙයක් නැහැනේ. ඕනම සල්ලිකාරයෙක් බයෙන් ජීවත් වෙන්නේ. ඕනම ඇති ඇමති කෙනෙක් බයෙන් ජීවත් වෙන්නේ. කොයි වෙලේ මාරේයිද කියලා දන්නේ නැහැ. කොයි වෙලේ හොරුපණිද කියලා දන්නේ නැහැ. කොයි වෙලේ දියර දේවල් කඩා වඩා කයිද කියලා දන්නේ නැහැ. ඒ නිසා බයෙන් තමයි ජීවත් වෙන්නේ. අපිට බයක් වෙන්න දෙයක් තියනවද? අපිට බයක් වෙන්න දෙයක් නැහැ. අපිට අපි කවදාවත් එකතු කළ තණ්හා එකතු කළ නැහැ. එකතු කළ දාලා එකතු කරපුවා දාලා මේ ඇවිත් ඉන්නේ. අපේ උතුම් ආරංචියට බුදු බව ලැබෙන්න අපිට යන මාර්ගය කියලා දිය දිනවා. යන තැනට සිරු ටික පාත්‍රේ ගන්න අපි යන. කිසිම බරක් බැම්ම බයක් කොයිබකවත් අපිට නැහැ. වැඩක් නැහැ අල්ලන්න. මොකටේ? අපි ජීවත් වෙලා ඉන්න කන් අපිට ඉන්න තිබුණා මදිද? ගහක් යට හරි ඉන්න තිබුණා මදිද? මේ මහ කොන්ක්‍රීට් ගොඩවල් වල කොන්ක්‍රීට් වනන්තර හදලා වැඩක් තියෙනවද? ඕවා ප්‍රයෝජන වෙනවද අපිට? අපිට ප්‍රයෝජන වෙන්නේ නැහැ. කොන්ක්‍රීට් වනන්තර හදුවේ කියලා අපිට ප්‍රයෝජන වෙන්නේ නැහැ. අපිට ඉන්නකන් ඉන්න තැන තියෙන්න ඕන. ඉන්න ගහක් හරි අපිට යට ඉන්න තියෙන්න ඕන. මරණක අපි නිවන් දකින්න ඉන්න තැන තියෙන්න ඕන. ඒ වගේ නේ මහ පරිමාණයෙන් අපිට අවශ්‍ය නැහැ. අවශ්‍ය ටික තිබුණා නැති අපිට. ජීවත් වෙන්න එදිනදා ජීවත් වෙන්න තිබුණා නැති. අපි සතුටින් ජීවත් වෙනවා. සතුටින් ජීවත් වෙනවා. දැන් ඔය කෝටිපති නායකයව අහිංස දුක්පත් මිනිසුන්ගේ දුක්පත් අහිංසක මිනිසු අත ගන්න නැතුව කී දෙනෙක් බඩගිනින් ඉන්නවද? මේ වෙලාවේ කී දෙනෙක් අදරයට වතුර ගුරක්වත් නැතුව නිදා ගන්නව ඇද්ද? දැන් මම හිතන්නේ 4 කිලෝ එකක් මම නම් බඩ බිනා දන්නේ නැහැ. 4 කිලෝ එකක් මම හිතන රුපියල් 200ක් 250ක් විතර වෙනවා. ඊට වැඩි දන්නේත් නැහැ. ඒක ගන්න විදියකට කී දෙනෙක් බඩ ගිනින් ඉන්නවද? කෝටිපති හොඳට මස් මාළු එක කාලා හොඳට නිදා ගන්න නැද්ද? දුප්පත් මිනිහා බඩ ගිනින් ඉන්නේ නැද්ද? ඉන්නවා. ඇයි ඒ? අද සමාජයේ පිරිහිලා තියෙන්නේ ඔන්න ඔය නිසා. බෙදා දීලා හදාගෙන කෑමක් නැහැ. තමන් කොටස තමන් ගුලි ගහගෙන කෑමක් තියෙන්නේ. එහෙම නෙවෙයි අපි අසරණයට විහිද වෙන්න අහිංසක මනසෙන් දෙන්න ගන්න ඕන. අපි විතරක් ගුලි ගහන් කෑවට හරියන්නේ නැහැ. අපේ වල විතරක් නේ බඩගින්නේ, ඒ සත්තාගේ බඩගින්නේ. ඒ මනසෙ විඳින්නේ දුක. ඒ මනසෙ අරගේ දුක අපි නිවන්න ඕන.
ඔයි කෝට් පත්ති තියෙනගේ එක මනුස්ස ඉදිරිපත් කරලා අර මනුස්සට ගියන් දොරකට දුන්නා. එමේ සදා කල්මාගේ සුවය විඳිනව නේද? ඒ පින සදා කල්ම එනව නේද? තවත් දුකක් විඳින්න දෙයක් මේ මිසුන්ට නැහැ. අර අයටත් ඒ පින අත් වෙනවා. අද එහෙම කරන්නේ නැහැ. අද එහෙම වෙන්නේ නැහැ. අද පුළුවන් තරම් මගේ ගොඩ මං ගොඩ ගහ ගන්නවා. තණ්හාවෙන්. තණ්හාව තණ්හාව කියන්නේ තැනකට හා වෙනවා. තැනකට හා වෙනවා. හා වෙලා දුකටපත් වෙනවා. දුකමයි තියෙන්නේ අතන. ඒතොර තණ්හාව නැති කරගන්න දුක් විඳිනවද? තණ්හාව නැති කරගන්න ප්‍රයදයක් නැහැ නේද? දන්නේ නැතු කොම තණ්හාව නැති කරගන්න. තණ්හාව නැති කරගන්න දැනගෙන හිටියේ නැහැ. තණ්හාව නැති කරගන්න දැනගත්තා නම් දුකටපත් වෙන්නේ නැහැ. අපි එහෙමනේ අපි හැම තැනකම විකෘතියෙන් වැඩ කරනවා. හැමදේම මගේ කියලා අල්ල ගන්න බදා ගන්න යනවා. මේ සතර මහා ධාතු වෙනස් වෙනවා කියලා අපි හිතන්නෙම නැහැ. රාගදේශ මොහොලින් වැඩ කරොත් අපි හිතන්නෙම නැහැ මේක දුකටපත් වෙනවායි කියලා. අපි යන්නේ අත අල්ල ගන්න මගේ කියලා ගොඩ ගහ ගන්න. මට මේක ඕනමයි. මට මේක තියෙන්න ඕනමයි. මට ඕන විදිහට පවත්ින්න නවතින්න ඕනමයි. මගේ වැටේ ගෙනල්ලා කවුරු හරි ඉලියක් හිටෙව්වොත් මට මොකද්ද වෙන්නේ? මගේ වැටෙන් පොඩි පොඩ්ඩක් අල්ල ඒ වැට මෙහාට කරලා ගහ ගත්තොත් මොකද්ද වෙන්නේ? අන්න එතන ඊට පස්සේ දෙගොල්ලෝ කාකොටාගෙන එක්කෙනෙක් මැරෙන තත්ත්වයට එනෝ නේද? එතකොට ඒ පොළවද ගෙනියන්නේ මිනිස්සයා? මිනිස්සයාද? එතනින් යන්නේ කවුද? මේ මහ පොළව තියෙනවා. අපි මෙරි මෙරි මහ පොළවේ ඉපදෙනවා. දැන් මේ ඉඩ කඩන් වල අපි දන්නවද හිටි ප්‍රමාණය කොච්චරද කියලා? කොච්චර මෙරි මෙරි ඉපදිපදි ඉපදිපදි මෙරි මෙරි කොච්චර එන්නේ නැද්ද? මේවා කොච්චර මේව තණ්හාවෙන් ආසාවෙන් අල්ලගෙන මේව මගේ කියලා දාලා යන බැරුව කොච්චර ඉන්නවද? අපිට පේනවද? නෑ, මේක විශාල පිරිසක් ඉන්නවා. ඉඩ කඩම් මගේ අල්ලගෙන මම මෙතනින් යන්නේ නෑ කියන අය මේ තයි. මේ දැන්වල මං යන්නේ නෑ කියන අය ඉන්නවා. ඉඳගෙන මොකද්ද කරන්නේ? ඒ අය මේ ඉන්න අයට ජීවත් වෙන්න දෙන්නේ නැහැ. එහෙනම් අපි ඒ අයටත් මේ සිරිසත් ධම්ම දේශනාවක් දේශනා කරලා අපි ඒ අයටත් පින් අනුමෝදන් කරන්න ඕන. මේ අවස්ථාවේ අපි ඒ අයත් ගොඩට ගන්න ඕන. අසරණ අයට අපි පිහිට වෙන්න තමයි මේ තීරේ දාගෙන මේ தත්ත්වෙට පත් උනේ. මෙන්න මේ අසරණ දුක් විඳින ජනතාවට අයටත් ඒ අසරණ தත්ත්වෙට පත් වෙච්ච මියගිය ඔය අමනුෂ්‍යයටත් මේක දීලා ඒ අයත් නිදහස් කරන්න, ඔය අයත් නිදහස් කරන්න. වෙන කිසිම දෙයකට නෙමෙයි. වෙන කිසිම දෙයකට නෙමෙයි. අපි දන්න තරමෙන් අපි දන්නේ නැහැ. ඇත්තම අපේ ආර්යයන්සේට බුදුවව ලැබෙන්නේ අපිට චූටි කොටසයි. ඒ උන්වහන්සේ දේශනා කරන ධර්මයෙන් අපි දූවිලි පොදක්වත් තාම අරන්නේ නැහැ. මම නම් අරන්නේ ඇත්තම කතාව. දූවිලි පොදක්වත් අපි තාම අරන්නේ නැහැ. නමුත් අපි ඒක පුළුවන් තරම් උත්සාහ ගන්න මේ නොදන්න අයට මේක දීලා මේක ඇත්ත පහදලා දෙන්න. ඇත්ත පහදලා දෙන්නයි කියන්නේ. ඒක පහදලා දීලා ඉන්නව නම් දුකටපත් වෙච්ච කෙනෙක් එතනින් ගොඩ දාන්න. අපිට ඕනෝ කෙනෙමෙයිද? දැන් අම්මා මොකක් හරි ගෙදර දුකක් වෙලා අම්මා කියනවා අල්ලපුවත් කියලාත් ඒක. මම ওই දුක යන හැටි කියලා දෙන්නම්. අම්මා දැන් ඕන අම්මලා ගෙදර අම්මා මහත්තයා බීලේනෝ ගෙදරට. බීලායිලා අම්මට හොඳටම ගහනවා නම් මයින්ට ගහනවා. විනාශ කරනවා. මං අම්මා උපමාවකට ගත්තේ අම්මලා ගෙදර එහෙමද කියලා මම දන්නේ නැහැ. අම්මා උපමාවකට ගත්තේ ඕන දැන් විනාශ කරනවා. විනාශ කරනකොට අම්මා අල්ලපු ගෙදර කියලාට කියනවා. ඕන මෙයාට කියනවා. අනේ නගා බලන්නකෝ. අදත් අපේ මිනිහයිල මට හොඳටම ගැහුවානේ. නෝකෙ විදිහට වද දුන්නනේ බාන වියගත්කත කන්න විදියක් නැහැ. මොන කරුමයක්ද මම මේ විඳින්නේ? මම මේකෙන් මිදෙන්නේ කොහොමේ? දැන් ඔන්න මෙයාට කිව්වා. මෙයා ඊළඟවත් එක්කනට කියනවා මෙන්න අන්න අරවල අක්කගේ මහත්තයා බීලායිල කියනට හොඳටම ගහලා අර පෙරේතේ මොන මල පෙරේතේද අන්න ගහලා අන්න විනාශ කළා ගෙදර විනාශ කළා කියලා. එයා ඊළඟේ කියලා කියනවා. එයා ඊළඟේ කියලා කියනවා. එතෙන්ට ගියාම එයාගේ මහත්තයා මෙයාගේ මහත්තයා දෙන්නම් බේපතු දෙන්නම් බොන දෙන්නේ. ඒ දෙන යාළුව දෙන්නනේ. අරයා ගිහින් මෙයා රිස බීජ දානවා. මම මේ ගෑනි මෙහෙම කියලා දෙනවා. අවලුත් එක්ක. අවලුමත් එක්ක කිව්වා. අවලුමත් එක්ක ඔන්න දැන් මේ මිනිහ තව ටිකක් පිපිරෙනවා. ඔන්න ගොඩ වටේ ගිහිලා කතාව. ගොඩ වටේ ගිහිලා කතාව. දැන් මිනිහට තරහේ වේගයේ වේදනාව වැඩි. ඇයි? තමන්ගේ ගෑණින්නේ මේක පිටර දුන්නේ. තමන් ගෑණි පිටර දුන්නේ මේක දුන්නම අර වේගයේ තාපේ වේදනාව වැඩි වෙලා ආයෙ එවිල ගෙදර දෙගුලියක් රණ්ඩු වෙන්නේ නැද්ද? ආයි වේවල් විනාශ කරන්නේ නැද්ද? විකෘති කරනවා. එහෙනම් අපි අම්මලාට හොඳම දෙයක් කියන්නම්. මං අම්මලාට අක්කලාටන් ගිලාට හොඳම දෙයක් කියන්නම්. ගෙදර මොන දේ කරගත්තත් තම තමන්නට ඕන නිසානේ විවාහ වුනේ. දරුවෝ හදාගත්ත තම තමන්නට ඕන නිසානේ. දුක විඳින්නෙත් අපි ඒ නිසානේ. එහෙනම් ඒ දුක දරා ගන්න කවදාවත් පිටට කියන්න යන්න එපා.
pita de giyot tamai vinase wenne kiyenawa nan kiyanne me dahame yana apita apita kiwoth api ogolange hitai hadanne pita watakata gihin api kiyanne yanne tawat kiyuru kiyanne yanne api karanne mekata hethu menne mekai akka mekai amma mekata hethuwa me hethuwa nasanna pale nasanna yanne pa දැනගත්තොත් දෙයක් දන්නව නම් දෙයක් මේ ධම්මං දන් පටිපදා යන සුවන්නාසි නමකට හරි මේ නාස නමකට කියන්න වෙන කෙනෙකුට කියන්න යන්න එපා. තමම්ම විනාශ වෙනවා කිව්වොත් කිව් තැනම උගුල මර උගුල කියන්න යන්න එපා. හොඳට අහගන්න හැම කෙනෙක්ම කවදාවත් තමන්ගේ දේ පිටර දෙන්න එපා. අර කවදර හජුරෝ දවගේ දුව කසාද බැලන දෙනකොට කිව්වලු ගෙයි ගින්දර පිටර දෙන්නත් එපා පිට ගින්දර ගෙට දෙන්නත් එපා. ඇයි ඒ කිව්වේ? මේ ගින්දර කියලා මේ අපත්තු කොන ගින්දර දෙන්න එපා කිව්ව නෙමෙයි. මේ රාග දේශමෝ කියන ගිනි තුනයි පිටර දෙන්න එපා කිව්වේ. මේක ලු ගින්නක් දුන්නොත් පිට ඇවිලෙනවා. පිට ඇවිල්ල කරකිලා ආයි එන්නේ ගෙදරට. ඒ නිසායි දෙන්න එපා කිව්වේ. හොඳට හිතා ගන්න කොයිබ කවදාවත් ගෙයි තියෙන දොස් ගෙදර පිටර දෙන්න එපා. පිටර දුන්නොත් තමම්මයි වෙනසෙන්නේ. ඒකත් හොඳට මතක තියා ගන්න. කිසිම කාලෙක අනුන් නැතෙන්නේ නැහැ තමම්මයි නැතෙන්නේ. තමම්මයි තමන්මයි තමන් නසා ගන්නෙ. තමම්මයි තමන් විකෘති කරගන්නෙ. ඇයි අපේ දේවල් පිටර දෙන්නේ? අපිට ඒ ප්‍රශ්නෙට විසඳුමක් එන්නේ නැත්තම් ඇයි අපිට දෙන්නේ? දැන් පිටර දුන්නම එයත් අහගන්නේ අර අක්ක පව්, අක්කේ වයර නම් පව් අනේ වයර කවදාවත් ගැලීම නැහැ කියලා. අරේ රසට හොඳින් අහගන්නෝ. අහගෙන එයා ගිහලා ගම පුරාම වපුරනෝ. වපුරුව මේ ගින්න ආපහු එන්නේ නැද්ද ගෙදරට? ආපහු එනවා. ඊට පස්සේ නැති නැති දබර ගෙදර ඇති වෙනවා. ඒ තත්ත්වෙට එන්න එපා. හොඳට මතක තියාගන්න කිසිම කෙනෙක් ගෙදර මොන ප්‍රශ්න තිබුණත් ගහගන්න, මරාගන්න, කපාගන්න, කොටාගන්න ඒව ගෙදර. පිටර දෙන්න යන්න එපා. පිටර දුන්නොත් අපි වෙනස වෙනවා. ඒක හොඳට හිතාගන්න. තියෙනවා නම් කියන්න දහම ඉන්න කෙනෙකුට, මේ දහම් මාර්ගය යන කෙනෙකුට කියන්න, හරියට හරි උපදේශක් දෙන කෙනෙකුට. ගිහි කෙනෙකුට කමන්නේ නැහැ. හරියට දහම ඉන්න කෙනෙකුට මේ ප්‍රශ්නට උත්තරේ කියලා දෙන්න. එතකොට ඒ කෙනා දේ මෙතනින් ගැලවෙන ක්‍රමය. ගිහි කෙනෙකුට උපාසක උපාසිකාවකට හරි මහින්නාසකට ස්වාමින්නාසකට හරි මේ දහම ඉන්න කෙනෙකුට කියන්න. දෙපැත්ත දිතාවේ දන්න කෙනෙකුට කියන්න. ඒ කෙනා දහමට දානවා මිසක් පිට කියන්නේ යන්නේ. ඕනම දෙයක් මේ දහමට දාන්න පුළුවන්. ඕනම ගින්දරක්, ඕන ලෝක සත්‍යයක ඕනම ගින්නක් මේ දහමට දාන්න පුළුවන්. බැරි තැනක් නැහැ. මේ දහම උපමා කරලා තියෙනවා කැලේ ඉන්න ඇතහුගේ ඇත්තඩියට. ඇත්තඩිය විශාලයිනේ හැම සතෙකුටම වැඩියේ. එතකොට ඒ ඇත්තලියට හැම සතෙකම කකුල දාන්න පුළුවන් නේද? අන්නේ සමානයි නම් මේ දහම. ඕනම දෙයක් කුණු ගොඩක් ගැල මේ දහම දාන්න පුළුවන්. දහම පිරිසිදුයි, කුණු පිරිසිදුයි. දහම පිරිසිදුයි, කුණු පිරිසිදු වෙන ඕනම දෙයක් දහමට දාන්න පුළුවන්. එහෙනම් දහම ඉන්න කෙනෙකුට තමන්ගේ වැරද්දක් පාඩුවක් තියෙනවා, තමන්ගේ දුකක් තියෙනවා ඇවිල්ලා කියන්න වෙන කෙනෙකුට කියන්න යන්න එපා. කිව්වට විසඳුමක් හම්බ වෙන්නේ නැහැ. කවදාවත් ඒතර විසඳුමක් නැහැ. එහෙනම් හැමෝම හිතා ගන්න ඔන්න ඕක තමයි අද ලෝකෙ පවතින තත්ති. ඕක තමයි ලෝකෙ පවතින තත්ති. අපි හැමදේම ආස්වාදයක් විඳින්න යනවා. ආස්වාදයක් විඳින්න අපි ආස්වාදේ ලැබෙනවද? කවදාවත් ලැබෙන්නේ නැහැ. අපි හිතන තරම් ආස්වාදේ අපිට ලැබෙනවද? හිතන තරම් තියා අපමාල් හිරුවොත් අපිට ආස්වාදේ ලැබෙන්නේ නැහැ. අපිට එතනක් තියෙන දුකමයි. අපි එතනත් හටගන්නේ දුකමයි. අපි ක්‍රියාවෙන් කරන්න ගියන්නේ දුකමයි. අපිට ක්‍රියාවෙන් කරන්න තියෙන බුදු වහන්සේ ගිය මගයි. බුදුවැණන්සේ ගත්ත ගමගේ ගිය ටිකයි අපිට කරන් තියෙන්නේ. අපි ඒ ක්‍රියා කරන්නේ නැහෙනි. අපිට දැන් බුදුහාමුදුර කියලා තියෙනවා කාමසුගල් කාණයත් අතාරින්න අත්තකිලම තමයි යෝගත් අතාරින්න. සමුදේ දෝ කියන්නේ කාමසුගල් කාණියෝගේ මේ දුක්ඛ සත්‍ය කියන්නේ අත්තකිලම තමයි යෝගි. පුඤ්ඤ පාප පහින සොයි දෙකම අතාරින්න කියලා තියෙනවා. අපි මොකද අද කරන්නේ? අපි අද ඒක අල්ලගෙන ඒක පැස්සෙන් ගිහින් ගිහින් ඒකම කර කර ඉන්නවා. වැඳුම් පිදුම් පිළිවෙත් එපා කියලා නැද්ද? එපා කියලා තියෙනවා. ඒ කියන්නේ වැඳුම් පිදුම් පිළිවෙත් කරොත් අපිට නිවන නෑ එතන. ඒකත් වැරදිට අල්ල ගන්න එපා. වඳින්න පුදන්න එපා කිව්වයි. වැඳුම් පිදුම් කිව්වගේ වැරදිට අල්ල ගන්න එපා. වැඳුම් පිදුම් පිළිවෙත් කරොත් අපිට එතන නිවන නෑ. නිවන් දකින්න මාර්ගය නෑ. අපිට ඕන නිවන් දකින්න. පින් කරන්න ඕන අපේ මලගියයට පින් දෙන්න. අපිට මලගියයට පින් දෙන්න පින් කරන්න ඕන අපි නැත්තේ නෑ. ඒ කරගන්න පිනත් අපි 31 තලෙට දෙන්න ඕන. මම්මගේ කියලා අල්ලගන්න නැතුව ඒ අල්ලගත්තු තැන අපි දුකටපත් වෙනවා. මගේ කියලා මගේ කෙනාට පින් දුන්නොත් ගන්න පුළුවන්ද? බෑ. මගේ කෙනාට පින් ගන්න බෑ. අනිත්‍ය විරසක වෙනවා. අනිත්‍ය අපිට පහර දෙනවා. ඒ නිසා අපි සම්මෙතපතුල සියලු ලෝක සියලු සත්ත්වයන් පින් දෙන්න ඕන.
ඒක විශ්වයේ තියෙන විශ්ව න්‍යායක්. අපිට විනාශ කරන්න බෑ ඕක. ඒක අපිට විනාශ කරන්න බෑ. ඒක දැන් ඔය මේ බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා දේශනාකල් තියෙනවා මේ දේශනාකල් තියෙනවා මේ කාලාම සූත්‍රයේ දේශනා කරලා තියෙනවා බිම්බිසාර රජුණු දානයක් දීලා තියෙනවා. දානි දුන්නට පස්සේ මාලිගාවේ නොයෙකුත් විදියට සද්ද බද්ද ඇති වෙලා තියෙනවා. දානි දෙන්න දුන්නට පස්සේ බුදුරජාණන් වහන්සේලාට නේ දානි දුන්නේ, රහතුන් වහන්සේලාට නේ දානි දුන්නේ, බිම්බිසාර රජුණු දානි දුන්නේ, බුදුරජාණන් වහන්සේ ඇතුළු වීරසේ දානි දුන්නේ. හැබැයි දානි දුන්නට පස්සේ එළි වෙනකම් මාලිගාවේ ඉඳාගෙන තියන්නේ පිංගම් හට්ටි මුට්ටි පොළොවේ ගහනවා. නොයෙකුත් කරදර ඇති වුණා. කරදර ඇති වුණාට පස්සේ එළි වෙනකොටම ගිහින් බුදුරජාණන් වහන්සේ ඇහුවා, "ඇයි මෙහෙම වෙන්නේ?" ඒතුළු අන්න බුදුරජාණන් වහන්සේ කිව්වා හරියට පින් ටික දීලා නැහැ. හරියට පින් ටික දීලා ආයි දානයක් දෙන්න කිව්වා ඒ සත්ව නිදහස් කරන්න. ඉතින් කොච්චර ප්‍රබලද බලන්න. කොච්චර ප්‍රබලද. අපි හරියට දැනගෙන පින්කම් කරනවද? පෙරි දැන් පින් කරන්නේ නැහැ. අපි දානයක් දෙන්න ලේත්ති කරනවා. දානයක් දෙන්න ඕන දැන් අම්මා නැති වෙලා අම්මගේ තුමාගේ දානේ දෙන්න අපි ලෑස්ති කරනවා. ලෑස්ති කරලා ඉවර වෙලා දැන් ඔන්න ඔයාලා ගෙදර දැන් ඔන්න අම්මගේ තුන්වාරේ දානේ දෙන්න ඔයාලා ඒත් කරනකොට මේ ඉන්න සකල ඔයාගේ අම්මතු සියලු දෙනාම මෙන්න මගේ අහවල් දරුවා දානයක් දෙනවා. අහවල් දවසේ යමල්ල පින් දෙනවා. ඔයාලා දෙදු දවසේ දානේ කියන දෙදු දවසේ ඒගොල්ලෝ ඒත් තුන පින් ගන්න මේ අහවල් දවසේ යමල්ල පින් ගන්න කියලා. ඒත් වෙලා මේගොල්ලෝ දැන් දාන දෙනකම් පිළිවෙල පරාගෙන ඉන්නෝ. දැන් ඔය පිරිස ඇවිල්ලා බණ අහන්න වගේ ඒ අය පිරිස එකතු වෙලා ඉන්නෝ පින් ගන්න එන්න. ඒ ඉන්න වෙලාවද ඔයා කියනෝ මානුකාරය එනෝ ගෙදරට. මාළුකාර කියනවා මේ අහවල් දවසේ මට මස් කිලෝ 200ක් විතර ඕන. මාළුකාර යනවා ඇයි අම්මා එච්චර මාළු පාටියක් අද්ද? නෑ අපේ අම්මගේ දාහන. අන්න අපේ අම්මා account එකේ ඇරියා එතන. අපේ අම්මගේ දාහනි. දාහන අම්මා account එකේ එතන ඇරියා. ඊට පස්සේ මස් කඩේට යනවා. මස් කඩේට ගිහලා වෙන්ද ගේන මස් 500 නම් එදාන් මස් කිලෝ 200ක් 250ක් ඕඩර් කරා. ඕඩර් කරාට පස්සේ ඒ මිනිහයත් අහනවා ඇයි අම්මා මේතරම් මස් පාටියද? නෑ අම්මගේ දාහනි. අම්මට එතන අම්මා මුල් කරා එතන. එතකොට ඒ විතරක් නෙමෙයි ඔයාලා ගෙදර ඉන්න පුතෙක් හරි මහත්තයා හරි කවුරු හරි ගිහිල්ලා අර බෝඩ් එක දාපු තැනට ගිහිල්ලා තියෙනවනේ ටවුන් එකේ කඩයක් අර කඩේට ගිහිල්ලා වෙන්ද ගන්න කාලයි භාගයයි ඔන්න බෝතල් 50කට ගේන. ඇයි සියලු දෙනාට ජයයට කන්න බොන දෙන්න ඕනනේ. ගේනල්ලා දීලා එලි වෙනකන් මස් කපනවා මාළු කපනවා බදිනවා පුච්චනවා අරකු කනවා බූරුව ගහනවා හෙට දාන්නේ. අද මේ සියල්ල සිදුලා ඉවරයි. මේ සියල්ල එලි වෙනකන් අද දානෙකද සිද්ධ වෙන්නේ නැද්ද? දානෙක වලව සිද්ධ වෙනවා. එතකොට ඒ සිද්ධ වුණාට පස්සේ එතනින් ගිහිලා උදේට හාමුදුරු වඩනෝ ගෙදර. හාමුදුරු කියනවා පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. එතකොට ප්‍රාණඝාතේ වුණේ කවද්ද? ප්‍රාණඝාතේ වුණේ ඊරෑනම් පෙරීදනම් අද පින් දෙනෝ ප්‍රාණඝාතේ කරන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. කවුද පින්ද? එතකොට ඒ මස් මාළු ගෙනල්ලා කපලා කොටලා දුන්නු දාහනේ අර මලගියයට ගන්න පුළුවන්ද? කවදාවත් ඒ පින් මලගියයට ගන්න බෑ. දාන්න මේනස අර සුමසිරිගේ කොටස මේගොල්ලන්ට ඔක පෙන්නුම් කරන්න. කවදාවත් ඒ මාළු කරවල තියෙන මාළු ගෙදර මමනුස්සය නම් පින් ගන්නෙ නෑ. මමනුස්සය කියනවා අපිට ඒ පින් ලැබුන්නේ නෑ. අපිට පින් දුන්නේ නෑ. පින් ගන්න බෑ කියන එක අපි නෙමෙයි කියන්නේ මමනුස්සය. මමනුස්සය කියන්නේ අපි නෙමෙයි. බලන්න ඔය කියන හැටි මේ වැඩිලොකේ මේ ඇතිලි වැඩි විදියා බලන්න අර තේ දාඩි වැඩි වෙන පස්සේ එයාට ගෙදරට ගිහින් දාන්න දෙන්න ඕනේ කිව්වා. දාන්න දෙන්න ඕනේ කො ගෙදර දාන්න ඉති කළා අර තේ වැඩි. ඔන්න බලන්න වැඩියට පස්සේ ඒ අමුණුස්සය කියන දේ එයාගේ මහත්තයා නෙමෙයි නතුනේ මහත්තයානේ සුමනසිරි තාවෝගේ තියෙන වැඩි වෙනකම් පෙන්නන් දේවල් තියෙනවා. ඇත්ති නෑ ඔය මස් මාළු කඩවල කණ එකටම අමනුස්සය කියන දේවල් තව තියෙනවා. අර මේ උදේ උරුමක පොඩ්ඩලම ඇති තියෙනවා කියන එක නාතින්. අය හොඳට හිටියා මෙතනින් ගියා මරණ අපායක් තියෙන මේකේ දිව්‍ය ලෝකෙත් තියෙන එක මනුස්ස ලෝකෙත් තියෙන මේකේ ඒ සියල්ල තියෙන මේකේ කියලා අපේ පින්වත් අය හිතාගෙන ඉන්නවා. නෑ පින්වත් මෙතන නෙමෙයි තියෙන්නේ. ඔය සත්‍ය පෙන්නන්නේ. හොඳට තේරුම් ගන්න මේ සත්‍ය පෙන්වන්නේ. මේ සජීවී සත්‍ය පෙන්වන්නේ. බලන්න ඔය දරුවා කියන ටික. දෙන්නේ හරියට පින් දුන්නේ නැහැ කියනවා. ගණේ ගෙන්නලා ගණගෙන්ගේ බඩගෙඩි පුන්නලා පින්නලා පොරල පිටක් කරාලු. අපිට හරියට පින් ටික දුන්නේ නැහැ.
උන් බලන කිව්වලු වටපතෙන් වහගෙන වටපතෙන් වහගෙන මූණ වහගෙන තොර අමනුෂ්‍යෝ දන්නේ නැද්ද අමනුෂ්‍යෝ දන්නෝ කරන කියන ඒවා සියල්ලම අමනුෂ්‍යෝ දන්නෝ උන් බලන කිව්වලු වටපතෙන් වහගෙන ගණයෝ කෑවලු කෑවලු ගිල්ලලු මස් ගිල්ලලු මාළු ගිල්ලලු අපිට පින් ලැබුණේ හැලු එතකොට ඒව කියන්නේ කවුද අමනුෂ්‍යෝ ඒගොල්ලෝ දන්නවා අපිට මේවත් එක දන් දුන්නොත් අපිට පින් ගන්න බෑ ඕම එලි වෙනකම් පෙන්වන්න දේවල් මේකේ තියෙනවා පින් ගන්න බෑ කියන දේවල් එන අපි එතකොට දාන දෙන්නේ ඉන්න මේ පුතග්ජනාය පිනවන්නද අර අමනුෂ්‍යන්ට පින් දෙන්නද ලක්ෂ ගණන් වියදම් කරලා දානමාන දෙන්නේ පිනවන්නද ඉන්න අය පිනවන්නද ඉන්න අය සතුටු කරන්නද මේ මේ මැරිච්ච අය දුකින් මුදවා ගන්නද අපිට ඕන මෙන්න මේ දුක් විඳින කෙනා නිවන් දක්වන්න ඒ අය මේ ලෝකෙට ගෙනල්ලා මේ බුද්ධෝත්පාද කාලේ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලබාගෙන ඒ අය නිවන් දකින මාර්ගය අපිට හොයලා දෙන්න ඕන එහෙනම් පින්වත්නි මං එක හිලාම ඉල්ලා හිටිනවා ඕගොල්ලෝ දානයක් දෙනකොට නිර්මාංශ දානයක් දෙන්න කාට දුන්නක් කමන්නේ කාට දීලා හරියට පින් ටික දෙන්න මේගොල්ලෝ කියනවා අපිට හරියට පින් දුන්නා හරියට පින් දෙනවා නම් පින් දෙන්නේ කොහොමද කියලා කියන්න බලන්න අපි හරියට දන් දෙනවා නම් කොහොමද පින් දෙන්නේ දැන් කටින් නිදිමත වෙලාද ඉන්න යනවද මටත් නිදිමත වගේ හැදෙනවා දැන් මේ කට්ටිය කතාවක් බහක් නැතු ඉන්නේ හින්දා කවුරුත් එකම කියන්න බලන්න මේ මාස් මාල් අපි අමනුෂ්‍යන පින් ගන්න ඇහැක් විදියට කොහොමද පුළුවන් විදියට දානයක් දෙන්නේ කියලා හරියට පින් ටික දෙන්න ඕන එතකොට අපි හරියට පින් ටික දෙන්නේ කොහොමයි පින්වන් මොදන් අන්න තාත්තා හරියටම හරි අපි හරියට පින් ටික දෙන්න නම් අම්මා මස් මාළු කරවල නුදුන්නත් බෑ හරියට පින් ටික අනුමෝදන් කරන්න හරියට පින් ටික අනුමෝදන් කරන්න ඕන ඒ අයට හරියට පින් ටික අපි දෙන්න ඕන ඒ කියන්නේ අපි එත්තවතාච අම්මේහි සම්බදම් පුඤ්ඤ සම්පදම් සම්බදම් කියන්නේ සම්බන්ධය අතෑරලා පින් දෙන්න ඕන සම්බන්ධය තියාගෙන මම්මගේ කරගෙන දානයක් දුන්නොත් ඒ පින් අර අයට ගන්න බෑ ඒ කියන්නේ අපේ පින් ගන්න පුළුවන් අය ඉන්නවා බැරි අය ඉන්නවා මගේ කියලා දානයක් දුන්නොත් පුළුවන් කෙනෙකුටවත් පින් ගන්න බෑ එතන ගියාම මේක සමමෙත පතුරවල පින් පතුරවා පින් පිහිටවා කැපකොට පින් දෙන්න ඕන ඇයි අප පතුරවන්නේ 31 තලයටම පින් පතුරවන්න ඕන කැප කරන්නේ ඇයි පියා කැප කරන්නේ පින් ගන්න බැරි ප්‍රේතය භූතය ඉන්නවා ඒ අයට පින් ගන්න කවදා හරි ඒගොල්ලෝ කිපින මෝරනකොට මේ කැප කර ටික අන්න එකතු වෙනවා. එකතුලා ඒ අයට පින් ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා අපි කැප කරලා පින් දෙන්න ඕනේ. අපි හරියට පින් ටික දෙනව නම් තුන්සිත පහදලා. තුන්සිත පහදගෙන රාගදේශ මොහ නැතුව. රාගදේශ මොහලින් දානය පිව්වොත් පින් ගන්න බෑ. පින් දෙන්න බෑ. එතකොට අපි ඉදා මේ සම්බදම් පුඤ්ඤ සම්පදම් සම්බන්ධය අතහැරලා සබ්බේ භූත සබ්බේ දේව කොහොමද සියලුම දේවරු අයිති සබ්බේ කියන්නේ සියලුම දෙනා සබ්බේ භූත සියලුම භූතයින්ට සබ්බේ සත්ත ඔන්න ඔතන තමයි හොඳ පොයින්ට් එක තියෙන්නේ අපි සබ්බේ දේව සබ්බේ භූත කියන්නේ එත්තවත අම්මේ එකපාරක් කියලා සබ්බේ භූත සබ්බේ දේව කියනවා සබ්බේ සත්ත කියනවා එහෙම පින් ගන්නත් බෑ හරියට මේ තුන හරියටම තුන් සැරයටම කියන්න ඕන. ඇයි කියන්නේ? සබ්බේ සත්තා කියනකොට අර ඇහුන්නේ නැති භූතෙක් දෙවි කෙනෙක් ඉන්නවා නම් සත්තුන් දෙයයි අයිති. ඒ ඇත්ත මේ පින් නැවතත් අනුමෝදන් කරගන්නවා. එහෙනම් හරියට පින් ටික දෙන්නේ අන්න එහෙම. හරියට අපි මේ පින් ටික ඥාතියට දෙන්නේ අන්න මේ විදියට. එතකොට එතනින් ගියාම අපි එත්තවතාච අම්මේහි සම්බ නැ ඉදම් මේ ඥාති නම් හෝතු සුඛිතා හොන්තු ඥාතියෝ. ඉදම් මේ ඥාති ඉදම් මේ ඥාති කියලා දෙසරයක් කියනවා. ඉදම් මේ කියන්නේ මගේ ඥාතින්ට. මගේ ඥාති නොවන අයට ඉදම් වෝ ඥාති. ඉදම් වෝ ඥාති කියන මගේ ඥාති නොවන අයට සම්බන්ධය තැල්ලා ඉදම් මේ ඥාති දෙසරයක් කියලා ඉදම් වෝ ඥාති කියලා තුන්වෙනි සැරේ කියන්නේ. අන්න එහෙම පින් දුන්නොත් අර ඔය සියලු දේවල් පින් ගන්න පුළුවන් නැත්තම් පින් ගන්න බෑ කවදා. අපි පින් දෙනකොට ඉදම් මේ ඥාති දන් හොතු කියලා ඉදම් මේ කියන තුන් සැරේටම ඉදම් වෝ කියන් දන්නෙත් නෑ කියන්නෙත් නෑ. ගද්දුරට කියන්නේ ඉදම් මේ කියලා විතරයි. මම දන්නේ මම නම් මේ කොටගමට ආවට පස්සේ තමයි ඉදම් ඕ කියන්න පටන් ගත්තේ. එතකන් අපි කිව්වේ විදිහට තමයි අපි පින් දෙන්න දැනගෙන හිටියේ නැත්තටම. ඒකට අපි හරියට පින් ටික දෙන්න ඕන. නැත්තම් කවදාවත් අපිට හරියට පින් ටික දුන්නොත් තරහට පින් ගන්න බෑ. ඒ අයම කියනවා.
අපිට පින් ගන්න බැරි වුණා අපිට හරිය පින් දුන්නේ නැහැ. ඒතකොට අමුණුසය තව එකක් කියනවා. අපිට දාන දෙන්න දෙන පිළිවෙල කියනවා ඒගොල්ලෝ. අපි නෙමෙයි කියන්නේ අමුණුසය කියන්නේ පින් දෙන පිළිවෙල. අපි දැන් දානයක් දෙන්න ගත්තම අපි ලෝකෙම තියෙන ජාති එකතු කරනවා. දවස් පහක් මාසයක් විතර තිස්සින්ද අපි ජාති එකතු කරනවා. හැම දෙයක්ම එකතු කරනවානේ. අච්චාරු හදනවනම් අච්චාරු තුන් විදිහකට හතර විදිහකට හදනවා. මාළු හදනවනම් මාළු තුන් හතර විදිහකට හදනවා. මාස්ටික් හදනවනම් තුන් හතර විදිහකට මාළු ටික හදනවා. එළවලු හදනවනම් එළවලු තුන් හතර විදිහකට හදනවා. හදලා හාමුදුරු මෙතන වැඩ ඉන්නවනම් අන්න හරේ ඉඳලා වෑංජන පොඩි. ඔය සියල්ල දාණයට ගන්නවද? වන්දනවද? ඇයි එච්චර මහන්සි වුනේ? හාමුදුරුන්ට දාන්නේ දෙන්න මහන්සි වුනේ. හාමුදුරුවන් වන්දන්න පුළුවන්ද? සිඳ කෙනෙකුට ඒ දානේ වන්දන්න බෑ. රහිනුට වන්දන්න බෑ ඒ දානේ. මම නම් කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් විදියට දෙන්න හැක්කේ සම්බලයි බතයි. පොල් සම්බලයි බතයි හදන්න. හදලා අපට ආරාධනා කරන්න අපි ඇවිල්ලා ඒ දානේ අරගෙන අර අයට ලස්සන්ට පිටිය දීලා එයින් දාස් කරනවා. දානේ නෙමෙයි පුතේ මල් කර මුල් කරගන්න ඕනේ මෙතන. දානේ නෙමෙයි මුල් කරගන්න ඕනේ. මෙතන මුල් කරගන්න ඕනේ අර ඥාතිය විඳ දුකෙන් නිදහස් වෙන්න ඥාතිය කරගන්න. අපිට එළවලුවක් දෙකක් එක්ක බට්ටියක් යාම බඩ පිරෙන්නේ නැද්ද? අර එළවලු ගොඩාක් දාගෙන බත් එක්ක කන්න පුළුවන්ද? අන්න බෑ. විඳින්නේ කොච්චර දුකක්ද? වියදම් කොච්චර වියදමක්ද? වියදම් කරගන්න බැරි වෙනකොට කොහෙන් ආයෙ නායට ගෙනල්ලා දාන්නේ දෙනවා. දාන්නේ දුන්නම මේ පින් ගන්න පුළුවන්ද? බෑ. අමුසය කියනවා ණය වෙලා නම් දාන දෙන්න එපා. මේ මැරිච්ච අමුසයම ඇවිල්ලා කියන්නේ ණය වෙලා නම් කවදාවත් දාන්න දෙන්න එපා. අපිට ඒ පින් ගන්න බෑ කියනවා. ඇයි ණය වෙන්නේ? දැන් Taman ගෙදර හදන්නේ එළවලු දෙකනේ. එළවලු දෙකක් හදන්නේ ගෙදර. ඒ එළවලු දෙකක් වැඩිපුර හදලා දොස්වල්න අතර මකරි මෙහෙන් අතර මකරි වඩම්මල හරියට පින්ටි කන මොඳන් කරලා දාන්නේ දෙනවා. ඒක දානයක් වෙන්නේ නැද්ද? දානයක් වෙනවා. ඒකට ඕන නම් පළතුරු ටික කියලා කිරියට්ටියක් ගෙනල්ලා දාන්නේ දෙනවා. එතකොට අපව මහන්සි වුණාද? දුකටපත් වුණාද? වියද ණය වුණාද? නෑ කිසිම දෙයක් නෑ. සරලව දාන්නේ දෙන්න යන්නේ විදියට. එතකොට අමුණුසියෙක් ගොඩ, අපිත් ගොඩ, ඕගොල්ලොත් ගොඩ. දානයක් දෙනකොට තියෙන පින්වත්නි, කාරණා තුනක් හරියට අවබෝධ කරගන්න ඕගොල්ලන්ට නිදිමත ඇති මං මේක කියලා මම අර අවසන් කරන්නම් දැන් වෙලාව කීයද දන්නේ නැහැ නේද අන්තනේ. අර කාලයි. ඒක තමයි මම මේ ටික කියන්න ඕගොල්ලන්ට අවශ්‍යම ටික මේ කියන්නේ. අවශ්‍යම ටික කියන්නේ. දානයක් දෙන්න උවමනා විදිය මම කියන්නම්. දානයක් දෙනකොට චිත්ත වස්තු පටිග්ගහක. චිත්ත වස්තු පටිග්ගහ කියලා මේ කාරණා තුන සම්බන්ධ වෙන්නම ඕන. නැත්තම් දානි පින් අනුමෝදන් වෙන්නේ නැහැ. චිත්ත කියන්නේ මොකද්ද? තමන්ගේ සිත. තමන්ගේ සිත පිරිසිදු වෙන්න ඕන. තමන් දාන දෙන වෙලාවේ රාග දේශ මොලි වැඩ කරා නම් ඒ දානේ පිරිසිදු නැහැ. රාග දේශ මොසිත කිම් දාන දුන්නා නම් ඒ පිට සිත පිරිසිදු නැහැ. තමන් මොන හරි වල්ප ලෝපා දූප දොර දානි හැදුවා නම් ඒ සිත පිරිසිදු නැහැ. තමන් හරියට සිත පිරිසිදු කරන් දානි දුන්නා නම් අන්න තමන්ගේ සිත පිරිසිදුයි. වස්තුව කියන්නේ මොනවයි? වස්තුව කියන්නේ දෙන දානෙට ගන්න අමුද්‍රව්‍යය. දෙන දානෙට ගන්න අමුද්‍රව්‍ය තමයි වස්තුව කියන්නේ. එතකොට අපි අමුද්‍රව්‍ය ගෙනල්ලා වියලා හදලා බෙදලා දානෙ සකස් කරනවා. දානෙ පිරිසිදු වෙනවද? ඒකට මස් මාළු කරවල බිත්තර තිබුණොත් ඒ දානෙ පිරිසිදු වෙනවද? දානෙ පිරිසිදු වෙන්නේ නැහැ. ඒකට මස් මාළු කරවල නැතුව හරියට එළවලුවක් දෙකක හරියට දාන දුන්නා නම් අන්නේ දානේ පිරිසිදුයි. ඒ දානේ පිරිසිදුයි. අන්නේ නම් ඊතර ඒ වස්තුවත් පිරිසිදුයි. වස්තුව පිරිසිදු කියන්නේ අපි දෙන දානේ ඉඳුල් කරලා දෙනවා කියන්නේ ඉඳුල් වෙන්නේම මස් මාළු කරවල තියනකන් විතරයි. නැත්තම් දානයක් ඉඳුල් වෙන්නේ නැහැ. ලුණු බලලා ලුණු ඇඹුල් දාලා හොඳට දානේ හදන්න. කවදාවත් දානේ ඉඳුල් වෙන්නේ නැහැ. ඉඳුල් කරන්නේ අපි මස් මාළු කරවල විතර තිබුණොත් තමයි. නැතුව දානයක් කවදාවත් ඉඳුල් වෙන්නේ නැහැ. දැන් සමහර ලුණු බලන්නේ නැහැ. දානි හදනවා ඉඳුල් වෙනකොට බයි. එහෙම කවදාවත් දානයක් ඉඳුල් වෙන්නේ නැහැ. ඉඳුල් වෙන්නේ මස් මාළු කරවල විතර තිබුණොත් විතරයි දාන්නේ. එහෙනම් අපි ඒව නැතුව වස්තුව පිරිසිදු කරගෙන වස්තුව ප්‍රයෝග කරගෙන දානේ දෙනවා. එතකොට පටිග්ගහ කියනවා. පටිග්ගහ කියන්නේ කවුද? පටිග්ගහ කියන්නේ මෙන්න මේ රාගදේශමෝ කප කපා යන මෙහින්නාසය ස්වාමීන් වහන්සේලාට. රාගදේශමෝ කප කපා යන ධම්මන්තම් පටිපදා විහෙදෙන ස්වාමීන් වහන්සේලා මෙහින්නාසයට තමයි පටිග්ගහ කියන්නේ. ඒ ගායකගේ සිත පිරිසිදුයි. ඒ අය කුණු කරවල කවදාවත් කාලේ අය කුසපුරව ගන්නේ නැහැ. කුණු මස් මාංශ දාන්නේ නැහැ.
ya daman dan pada hari itu jadi nama satya duka itu jadi batin hati kia lah dina mah eh duka bedogan marga kia lah dina mah eh nang eh ayah pilih itu eh nang eh ayah daan dina kote an cipta wastu pati gak oya tunam sampurna itu eh vitrak nih me api me ke dino na atayara dino me ke dino na atayara lah paling cagi api dia tu පරිත්‍යාගය විදියට දානේ දෙන්න ඕන. පරිත්‍යාගය විදියට කොහොමද දෙන්නේ? අපි දානේ අතහැරලා දෙන්න ඕන. ආසාවක් ආදරයක් කාලයක් නැතුව. කාලයක් නැතුව අතහැරලා දාන දෙන්න ඕන. අන්නේ දුන්නනම් මේ දාණය පිළිසිදු. ඔන්න එහෙමයි දානේ හරියට පින් අනුමෝදන් කළා. හරියට දාන දෙන්න ඕන අන්නේ. අපි එහෙම දන් දුන්නද? මෙච්චර කාලයක් දුන්නේ නැහැ. දුන්නනම් අල්ලගත්තා. Kakati ke tulang dani hatar kamang ala puati wister de gua. Pe kanta ke tulang mihim ni kala ni anu ke kunu kena la kunu mala hala hala tamai dani pahatani. Itu kalo pirih itu ide ne anu ke kunu satu ke kunu mati kena la dani de biwa. Waktu ke pirih itu ide ne oye opa dupa dorne oye raga desa moni wada kana sain nansel mehin nansel ke ala dani be dua. Pirih itu ide ne. Enang api oye si esi ala piri tu kalai dani deni hari ini dani adeni nonan nih ma enang ni itu pasi wad dani adeni kote hari ini tapi inti kanu mau dengar kan hari ini dani adeni hadan puluang orang itu hodai batai hadal dani deni kau dah wad pina dua peni nih eh taman sih ini dia nih taman lobo sih tak inne ini dan deni eh kamu dia inne ini dan asal nama lo orang tarang inne ma itu awal kanan tu inne apa yang amar dani adeni nona Dan dengan arsalan guna kegiatan nama arsalan itu dan dengan mana ini, ia hanya sekali guna ini kami arah ia yang kami mewalu dia guna ini kami, pin dengan dia agni ini, ia mesti sama lewat hadala api asal yang ada ini, ekah kalau pin dulu, arah itu pinggangnya berde, pinggangnya puluang, api badar me badai kian me ketienna ginak me ke duka, me ke termonohari dayut, api kaya pawatan puluang. Netta make ti itu, apalagi khawat awat make gini ti yang nakang, make badeg gini kian ni duka, make duka tu duka ti yang nakang, apit jiwatnya nama arui, ni manda kian nakang apit make gini, neti keragaan nona, sasa tusna amin nemi, sasa tusna amin nemi make ta har daga ni, make gini neti keragaan, enak gini neti wen nanti sambulu betul dia, ko sambra kek batia kiam tu gini neti wen nanti, elke rolu kek batia kiam gini neti wen nanti, elrolu alap kisah dana nonda make puruan. Eh, mana nunne? Sarlo dan deh na puluang. Sarlo dan deh na. Aman teh happy pramanin. Dada pamaning dan deh na. Tiada mana dan deh na puluang neti deh. Eh, mana neti kan nanti kan nipa. Kisi mana dia kisi mana nanti kan nipa. Apitah amme pariharan nekaran. Apitah parisan keran. Narpiri mesma apilaga tiennna mohon. Apa kan ta hontar hita kan. Apit hamba deh ma arap parisan apilaga tiennna mohon. Arab Parisi berkian ni mukad, api geder tu gain de, tamang ke suami yang dukman sila gain de, geder, binasa kerana mana, binasa kerana mana geder tiye binasa kerana mana, api tu itna binat tiye nama de, api tu binat ni, api itna pawa keraganu, loko pawa pia keraganu, suami pun sila loko naya kati bino, kisi mana kahag dah ni ane pa, batika gan, batika puluan tarang via gan, via gan, karna puluan tarang mat kan, kahag dah ni ane pa. Akadhan gietan ama pinai we nama. Akadhan gietan ama pinai we nama. Angkot untuk kata awak kian nang. Eka gederek goi mahatik. Govi hamine kinek. Hal hodun angkot. Hal ledia. Matur kagili iru nang. Me kahulaga tine. Hal tiga dipeti bu. Gila. Dipeti bu terpasi. Me ama indala indala. Amma meru nang. Meru lara hal etet. Ela me dariye kuna. Mee dini kela ipu dulu na. Ipu ni la, mee dini ya harap das kanak bokera. Ada ikah halatnya naik ke mana? Ipa karun ipa ke mana mee kira dini halatnya naik ke mana? Harap das kanak bokera. Bokol bokol arah harap biasi biasi lagi la, biasi merma. Merma itu pasi, geri lu ge ala kider dia kata. E gambari, goya. Ina tiaga pasi mee goya ay gani kena mani? Kena la, mea hal hodun kote, mea gatih hal pata kiri dulu. Ni agaknya hal pada kiri na, kiri na me geri ulu hina ame ne patang katta, geri ulu hina una, hina bilak iwa, mama hal lete naya,
Halte na hari kidas gana bukhol lat mar tam giva gana be buko mudo halte gina givan. Ko mudo halte gak misi korot ko mudo. Ak bati ak misi korot ko mudo na gana wau weni. Api ham na ham mata kim api na gana dunua kada gana wamai. Api me na gana dunua ibar karan na wapi ni wanda kina. Na gana dunua ibar karan na wani wanda kina wana. Na tu api ka wada ni wanda kina be. Untar mata ketia gana ka wada wat. Gedera pramani te via gana. Ahaka dana via nipak muna mati akka. Api kii dana kur naivi na wadu balana. Api hati gena kur goya wela ta behela. Goya wela ta behela. Goya taniya ma kumbura hadana wadu. Wakada kwatura tika benda tana hitang. E goya nti ka gedera ta piti ka gedera ta gana turu. Kocher duka kwindi na wadu. Kocher nahi na wadu. Kwa kumbura hadana ta akala mala dana na wadu. Kocher otenda behesa kwe na wadu. Itu orang ek genal lah, ayah vitrak nih, apa itu indah nama, molat, molat dalam mol ini subhan sila kotla hari kesala, hadir dah nama, itu nak kalah himiat ikut tu nama, mol himiat ikut tu nama, umur berapa kerbau ikut tu nama, ini dene kat sini orang naik pala beda nama, orang siapa lekut korang ini, naik api hati dah lah, biar dah lah ke, bisi kerana, api kiri dene korang naik guna ada, kiri dene korang naik guna ada, no dana mata, api itu kiri, di sana api sekarang naik guna. Anna nodur macam mengharapkan dewa lapi, apa karma, apa karma, kisi mendia kisi karan nipa. Batika kitoru roti, batika waktu dia dal hodan, hodal dal ni. Well, well, ekin baju gulia guli karangin, bol dia dal kota ni kan? Agi anne? Agi anne? Eh, ini mukaran nonne, ame mukaran nonne, amalar dalik tiro na, almi yang hati dal lipeti anne, lipeti al depan tegal wilan. Ilan, wela, ekgan ke yang otak, agian neni. Ilo luhat orang dengan gue kari le bagi eva, koset bagi eva, eva wela nu puluan ni, wela neh dewal, wela kau dia agan. Dia agen neti wela orang orang kan, agian neni. Api emane api api dua daru, eva agia dan ne, ada agan, tambo agan, kucing agan, kan neh tikan, itu turki visi kan. Naib ini neti, naib. Api suami itu terak ni, visa ala visa kan naib. Insa Allah, naik midi ni dah senang mohon api. Bayar nak kan naik? Naik bayar nak kan? Naik ni sah matamu api sahaja dua kini ni. Ada agan ni naik? Apa wacanya kuisi korang thundar kalpana kalau kuisi korang na wacanya naik beno. Sita kaya wacanya thundori ma api naik beno. Insa niter mita agan na sita kaya wacanya parisan terukan. Mulai orang pati ni pa. Mohon berakaran ni pa, ragi berakaran pa, desi berakaran ni pa. Rak desa mau koi bilah itu, ini bilah itu, itu ram pahar di, itu main kerjaan. Main kerjaan itu, biit ragi, biit desi, biit mau metta karena muda, upekka si tuh lima ragi na, mai tiye majiwat. Hemma kene kuro mai tiye kan. Oh, nama kene kau, takau ya kaya, atau ayu ya kaya, atau malu ya kaya, atau enna khana khana, enna waktu tiye bonda, tamangke fangu hari dia ni jahsin. Tamangke fangu hari dia ni jahsin. Eka ikhre no, apa barang ini kalau pebarangan kene ni ani, pebarangan ini kalau barangan kene ni ada, nanti apa? Sama juga bangku dia dikain, prosesnya. Apa itu dia bilin? Mandan le, magi sistem mereka ni kan? Mama kau ru awat, magi bangku tiri, mana magi orang ni? Tiada apa ni dah sih. Apa itu orang apa naik kan tu dah sekarang. Kau yang kan dia apa naik? Ibar kerjakan naik pun. Ini nang ini bagi, hamu hite hite agan. Mana mesti agak tahak dah ni pa? Awat, akhirnya utuh kanu waktu dia tiada pita keran. Awat, akhirnya utuh apa dia ni? Kita tewa turu kure. Tiba tu kita sanggup agaran, amangnya naya kegiatan agan ni. Adering karena ini kata agaran manusia dek. Maithri hak itu kata agaran. Ini kata agan macam ni, naya kegiatan apa? Di dalam api suhu dewa kata apa agaran? Ini kata agan kita api suhu kita kira nafita apa ni? Itu nanti naya kegiatan apa? Api situ ini ni kang apa ada agaran ni pa? Rakyat desa mahu kebaya agaran ni kang situ ini apa ada agaran ni pa? Api puluhan tarang. Metta karena kami tahu pekka yang tadi pekka si tak mau pahit kita pekka si tak mau pahit kita dengan orang itu beri ini tadi kuda ini tadi ada ni nampak ni, ni aku pasti ada orang yang handuk ada macam mana mama kata kerana ugal kata kerana ini macam mana mama kata kerana ugal kata kerana ugal ni dah mama betul pun ada teruk ada sahaja kibud ada sahaja kibud Kiala mana pausan? Boruak kiu ada? Kiala kian na mata kian na, ogolone dah mahansi dah, ni di mata ida.
එහෙනම් අපිට රජ කතා එක එක ප්‍රශ්න එක එක දේවල් අපිට වැඩක් නැහැ. අපිට ඕන අපි මේ ආත්මෙ මිදිලා ඊළඟ ආත්මෙ ජීවත් වෙන්නේ කොහොමද කියලා හදන එකයි. අපිට මැරි මැරි ඉපදෙන මේ සංසාරෙන් නතර වෙලා මේ මොහොතෙම මෙතනම තිත තියන්නයි අපිට ඕන. අපි දැනගන්න ඕනේ ටිකනේ. ඒ ටිකනේ දැන් දැනගත්තෙත් නේ. ඒකමනේ දැනගත්තෙත් වෙන අපි ඕපාදුපානුගේ ඔපය දෙඩුවේ නෑනේ කාටවත් බෑන්නේ ගැහුවේ දෙඩුවේ නෑ අපි දෙඩුවේ අපිට අපේ හිතට අපිට අවශ්‍ය ටික අපිට එදින්දා ජීවත් වෙන්න පරිසරය හදා ගන්න නේ අපි කතා කරේ එහෙනම් අපිට අපි අවඩක සාධාරණයක් අවතාර කවදාවත් අපි කරේ නෑ අපි එහෙනම් අපේ චිත්ත පිරිසිදුයි අපේ කය පිරිසිදුයි අපේ මනස පිරිසිදුයි එහෙනම් අපේ මේ වෙලාවේ තියෙන්නේ මොන සිත මොන චිත්ත කිරණද පිරිසිදු සුදු චිත්ත කියලා. එහෙනම් අපි මේ වෙලාවේ අදිෂ්ඨානයක් කරමු. අපේ මේ මුළු අපේ හිතේ මේ මොහොතේ පවතින මේ පිරිසිදු සුදු චිත්ත කියලා. අපිට මෙපමණ වෙලාවක් වෙනදා හොඳටම වහිනවා. අපේ ධර්මදේශා ඉවර කරගන්න අද වැස්සේ. එහෙනම් මේ සබා ධර්මයට අපි විශ්වය දෙමු. අපි විශ්වයට දෙමු. අපේ පිරිසිදු සුදු චිත්ත කියලා. මේ පිරිසිදු චිත්ත කියලා. මේ දස දහසක් සක්වල වෙත පැතිරේවා. පැතිරේවා කියන අපි විශ්වය පිරිසිදු කරනවා. විශ්වය පිරිසිදු වේවා, සබදාම් පිරිසිදු වේවා. මේ විශ්වය වැඩවාසය කරන්නා වූ අති උත්තරීතර සබදාම් දෙවියනි. ඔබ වහන්සේ අද දවස පුරාවට මාව ජීවත් කරාට, අපිව ජීවත් කරාට, අපිට ආශිර්වාද ලබා දුන්නාට, අපිට විසෝදන අපිට ලබා දුන්න විසෝදන වලට හදවතින්ම ස්තුති. හදවතින්ම ස්තුති, ස්තුති කියලා අපි අදිෂ්ඨාන කරමු. අපිට කෙරෙන්න ඕනේ ඒක අපි හැමදේම වෙලෙම අපි විශ්වය පිරිසිදු කරන්නම ඕන. يعني අපි මේ සබහදහමේ දරුවෝ. අපි සබහදහමට ලං වෙන්න ඕන. අපි අම්මලා ඔය විදිහට විශ්වයට සබහදහම් පතුර විසුදු කියන පතුර විශ්වයට සබහදහම ලං වෙන්න අම්මලාට හරියන්නේද කියලා බලන්න. කවදාවත් අපි අපේ දුක කැටි වෙන්නේ නැහැ. මොද සිතුවිලි පාවිච්චි කර කර දෙන්න සබහදහමට. සබහදහමෙන් අපිට හොඳ සිතුවිලි දෙනවා. සබහදහමත් එක්ක ඉන්න. සබදාහමේ දරුවෝ අපි අපිට ඕන විදිහට සබදාම් කවදාවත් ඇතිරෙන්න එපා. කවම දාවත් මොනම මොහොතකටවත් මාසෙම බැඳගෙන වැස්ස සබදාහම දොස් කියන්න එපා. සබදාහම දොස් කියන්න එපා මොනම මොහොතකවත්. කොච්චර ඉරවල් හතක් පායලා කොච්චර ගිනි කන්දරාවක් පෑවත් කවදාවත් සබදාහම දොස් කියන්න එපා. සබදාහම දෙන්නේ අපිට අවශ්‍ය ටික විතරයි. අපි රාගදේශ මොලින් වැඩ කරා නම් අපි වැපුරුවා නම් වී තමයි අපිට දෙන්නේ. අපි වීවපුලා මුම්බලාපොදු මුම් හම් වෙනවද අපිට? කවදාත් හම් වෙන්නේ නැහැ. එහෙනම් අපි විශ්වයට දෙන දේ අපිට දෙන්නේ. අපිට විශ්වයට අපි විශ්වයට දෙන දේ තමයි අපි දෙන්නේ. අපි කරුගෙන පිටක් කළා සුදු කියන බලාපොරොත්තු අපි ලැබෙනවද? කවදාවත් ලැබෙන්නේ නැහැ. එහෙනම් අපි නිතරම අපෙන් අනන්තවත් මේ විශ්වයට අපෙන් වැරදි වෙලා තියෙනවා. අපි මෙච්චර කාලයක් කරේ වැරද්දා. අපේ කලු කිරණ අපි විශ්වයට දුන්නේ. අපි වැඩ කරේ රාගදේශ මොහොනින්මයි. ඒ කිරණ විශ්වයට ගියේ. විශ්වය කම්පා වුණා. විශ්වය කම්පා වුණ නිසා නිමිද පහුගිය කාලේ රට ගිනි තියාග ගින්පත් කරේ. රාගදේශ වලින් මිනිස්සු වැඩ කරන්නේ නිසා නෙමෙයිද? එතකොට ඒවට ඊට පස්සේ මොකද ඒ වන්දි ගිවන්නේ කාටද? අහිංසක දුප්පත් මිනිස්සුන්ට. ආකිලෝ රුපියල් 300 වුණා, පොල් ගෙඩි රුපියල් 150 වුණා, පරිප්පු කිලෝ රුපියල් 400 වුණා, කිරි පිටි පැට රුපියල් 1000 වුණා. ඒක කරේ කවුද? ඒටි කරේ කවුද? හොඳට හිතලා බලන්න. අපි අපේ ඡන්දෙ දීලා අපි පත් කරලා අපි ඒ අය පත් කරලා අපි රට විනාශ කෙරෙව්වා. අපිත් එතන සමාජිකේ. හොඳට හිතාගන්න. අපිත් එතන සමාජිකේ. අපි ඒ එතනට පත් කරේ. අපිට මිනිස්සු කොච්චර ගහගත්ත ප්‍රශ්නයක් නැහැ. මිනිස්සු ගහගෙන ඉන්න කපාගෙන මොකද මරගත්ත පන්සයක් නැහැ. ඇයි මේටේ සමේ රටේ තියෙන සම්පත් විනාශ කරන්නේ? මොන දෙයකටද? අපරාධයක් නේ කරේ. ඒව කොහොල්ලන්නේ කාගෙන මේ දුප්පත් මිනිසුන්ගේ? ඇති මියට කිසි ප්‍රශ්නයක් උනේ නැහැ. දුප්පත් මිනිහා බඩගිනි. අනේ අපි දෙවරක් හිතන්න, දෙසරයක් හිතන්න. මොනම දෙයක් අතමං ගුලි ගහගෙන කන්න එපා. අසරණ අයට නිතරම පිහිට වෙන්න. අසරණ අයට නිතරම පිහිට වෙන්න. ඒක තමයි අපි දෙන ಗುಣ. අපි මේ ධහම යනකොට අපේ ಗುಣ තියෙන්නම ඕන. අපේ ಗುಣ තිබුණු තරමට මේ ධහම යන්න ලෙහෙසි. හැමෝටම මෙත්තා මුදා කරුණ උපේක්ඛා සිත පාල ගන්න. හැමෝත් එක්කම කතා බහ කරන්න. අපිට වෛරෙක් තරහ කෝපකාරයෙක් වෛරක්කාරයෙක් අපිට නැහැ. අපි දැන් මේ අම්මා ඔය අම්මයි මේ අම්මයි තරහයි. තරහේ කියනවා දැන් මේ අම්මා ඉස්සරහට එනවා අම්මගේ. අම්මා මේ අම්මයි මොන කැලත් එක්ක තරහ වුණේ?
mana kelat teka tarahune, dan api dapet budri anu teki yang diketi noni, api eti ini kelat itu deka, mereka kunu goda, kleda goda, itu orang amma tarahune, me amma teki mana kelat teka dah, kian baran, api itu tarahune kelat ne, tarahune dene, oh, eka tamai binon, iya api amma kene kikma, kau me ina sielu dena amma, ekma vidiat, ekma api daru vidiat, api me sielu dena, pilihan nona api tarah klode kuai dek ena madet. Ini nih, ini lama sih lo log sih usah tiem, apa daru apa nih ada. Sih lo deh nama, meri pedi pedi ini lama satu, amanu sebut apa itu sih lo deh nama. Tiri sama satu bawa apa nih ada ada itu nam, apa aja wajar kan? Kita kan udah wajar kan ada nih, kita kan udah wajar kan ada nih. Kena kira dah keluar ting, akhirnya nanggi main main pilih gan non, pilih gan nanti ngapir kan dia nih, itu nih daham puluan kenar daham kira deh, oya oya margi giot beret deh, me margi giot hari, pilih gan pilihan, nanti nggak tari. Apa itu anak ini mah? Nanti apa itu me, apa daham dana yang kira, muna hati aku sekarang ini kena istirahat, ini kota agbalang giotin, puluan dah pilih ini, ini yang lebih. Ini yang lebih ini pak, ini yang lebih pak. Api ini nanti terus apa itu? Hari bilave, suhu dewa kata kalau sabah kalau, api ekam mage daru ini. Ikan mage daru ini sih, loko sih usahte mage daru kiri tan. Mage amma dah tak kiamin sih lu amma dah kala mandangnya mat mage amma dah tak. Ini sih lu mak kala iela nanggilah mage sahudari. Dah tak lah mage dah tak. Sih loko sih usahte api. Api kini mat tembal no misak. Api ni yang kira kian nabe api. Ini nang api ane mah jiwat dino. Ini nang api mana lawak dan kara pasnya tiada mana. Rasanya ane kau belum diman dekat rasa ni dima tu ni ngeri hilat dan ni dina. Rasanya aku nane kiri betina kuda. Ada pasnya kini mahatrun time ni dima tadi. Oh. Aduh beno. Eh ame mih mai. Api butuh dia nasi dah ame desa nak nanti amal dekat ni. Ini mula pariyaya patang gattam, satrati patang ini ibar kerana. Itu kota, awasangkan ni, patangkan ni, caturah sati, awasangkan ni, caturah sati. Itu kota, me daham kiyek, anak kota, ammal ledeven ni, raga desa mohon tibu nisa. Itu kota, api yang gaya den ni, kalu kirana. Itu unna ansi muka dhagaan ni, api te, meke kramen kramen, kramen kramen, dawas sata tiya agena, ikka me iriya gui tiya agena, api yang gaya de, kisudu kirana baru pachkarana. Eka kerana, meri kisim dhyan ni. Eka kerana kita kerana ni anak kita, anak apa yang kita ini, kalau kita niwat dengan kita, apa itu leh leh duduk semua. Aikat, aikat apa? Aikat benih itu aikat. Leda adu benih itu aikat. Amma oyas itu hilang mina, amma tawa leh duduk apa apa. Aik betul ni, apa ino pernah kita kat, apa bunyi? Mungkin ni bunyi. Ini benih bunyi apa sih ni? Apa sebab ni kat? Apa itu betul tak sebab ni? Oh, bisa nak ringi, bisa betul betul di lap mukul de. Dan amma kita ni dia beri awat tienu, amma tu sihir tienu. Sihir tienu, kita amma kena la, kini kita istirahat gila, doktor kita la behed dino. Behed tau la amma tu bonda dino. Bonda tu nampasi, ay dah usia amma yano. Ia nampasi amma tu ay dino. Di la dano kini kita pot. Amma tu masa masa ane pay kini kita gila. Ia nampasi behed ni nama masa bonda behed dino. Ada behed bono kor muka dewi ni amma tu. Yang amma tu, arah neti dia dah ayeh nama, ekat ekat tu no kostol, ekat ekat tu no pressure. Itu pasi amma tu pressure balan nama, kostol balan nama, orang tau behed dini. Oya tiga biikin biikin, anak orang orang hati nama, heart attack ni. Itu orang amma nikah ni dah ni, dua itu dah agat ni, behed bi lah ni. Itu ekat behed peta kena tu ni, dah masuk apa tu ni? Aneh, nang kami waktu tamat sahaja sistem mereka, meja meja ayeh nang butuh pihon awak sevisala manusia tumbiya duduk kere, oya sistem mereka tak. Nato fit pengi ini kena kohiba, fit pengi kena butuh amtu kohiba kuat. Me deta we depet tay penal dene kota, me susu opat tu na, roga bi duduk na, amu sebaya duduk na, durbi se duduk na. Oya tumbiya duduk kere butuh pihon awak se, oya noi deta we depet tay rumpal di. Ada kali apa yang dana mande? Dan ni, api behed di bi misalnya orang ini behed ke bila bila, api ni kang, dua kali patin. Api kali merle ya, no, dua kali patin misalnya. Dan amunusya kini kene kaya no, dokter kene kaya apa? Amunusya apa itu dokter dan no, dokter bisa bija kila behed dino, behed di la, itu pasti,
karan tegar tala nuar kemei mei kai pilka wai wakodo maru e kiela ara behedi la behedi en kunkola ini amun osea behedi tola amun osea wan kulwan de e kulwe kedan ne heni ara kete gihila behedi la dila mei man osea maru dan nyata ngei man osea trihon ne tirukuri ano kate di kue ari kate di hoi kiri ngei am kate di muka tukan kate di sali kan non sa tabu te bazal dano mei de dani kete irba selo de wale kana kapu yain mei ne mei yane kane oi tike matan. Ini pas emang sih tahu tika karena hamba gak tuh salit gigi berapa kangi lah kotla kotla harus salit gigi berapa nih pasti duka tema pasti emang ini amun usah bayar dua ribu bayar tuh biaya tiennya oh nama kene api teh hamba ledak mau api teh ada nih hamil sah guna kade nih api teh mie sah ke desa mau nih sah sahing semu kupi tapi no desa pita kupi tapi no mau mau he Bati kumpitirin. Itu kota, tumbi dulu nih, tumbi hadirin kohamat, kagak deh semua. Eti kain kerain pasti, dan kagak deh semua ingkar kota. Kagak ingkar kota, kota ingkar nih kota. Deh singkar, hema, meh tuh nah ingkar nih kota, apa itu tuh punya? Itu kota kamu kayak ini aneh ika. Ika kerja ini anak kota, tidak semua apa. Amma latu ini aneh ika. Amun usia kini kena, itu lagi banahan kota. Amun usia tuh putih itu batin mah, manusia sama di cepatin. Amun usia sama di batin tiga hari yang rendah puluh ada, ini be, ayat batin ini, ane mau depet temu gede anu. Nah tuh mi Allah buat alur dalam kau dapat eh apa fikar gan nih pak, kau dapat ini dah sih ini be, ini nasi yur dina atom deng kelas kan ayah ini, ukum kati ni mandek lan ini, tapi niat yur lah ngan. Netang api dalam desa nak usang kerum. Ini nang kau rute kayu sahaja karya den balam. Tatar yang sahaja karya den. Nehata sahaja karya den. Ini nang mepun mela bapa nehu gua dalam desa. Eh gua mang hitan nama. Yam kisi dia ogur gan ne eti kira hitan nama. Gatot jantuk kian dan ne kau rute kian ne. Gatot jantuk kira. Karena itu kira mata hitam nama, apit apit yang kisah dia kapas tuna, naspas tawe patuna, nang apit ten sama aben, apit be keraga tau ping, apit sih log sih usah ten ping, anu mau dangkar mu, anu mau dangkar leh duka di istana nih apit duka di lepas ker mu, pas ker lah apit ni dalam desa kami tu nih natar ker, enak apit mana lewat desa nak ker mesir sah darma itu korang kena. Api dah dapat dekat tuna mangkita ni ada dapat tuna tu kau itu bino, eh api ab dapat tuna tuna itu lete, api me ina sila ammal taat sila me itu lu sihir udah kipah dene, misal wehsak daruwa, sekarang misal wehsak daruwa, kuduma kari dia tapi te, kuduma kari sila apa pertaan kara, unu penda unu apa senda bandane, ada usi matel lutri ngaku dana dunne mana, hani ke dua lagi waktu mutia lipet sila ammal taat ke tu bela waktu unu kalla waktu hari asal dunna, ngaku dana. Siupa sih ngapu pastan kerana itu ramu. Gaya puja kerana api tu inna. Daman fatwa davyana mehina sehati inna. Gaya puja kerana. Anjay itu di kotte mete ek. Api tu puja kerana. Api suwa sih ni jaga. Tegollo nitaram value. Egol nitaram value. Hema mohte mam value dia dekade atamai. Egol nitaram value. Api suwe inna madegil. Api suwa sih inna madegil. Api egol value. Egol langi duka ni egol value. Egol duka ni ni. Egol pudhuma satu ringu wakari. Pudumu ini dia pergi apa katakan kerana, mata pudumu itu na, dekilegas kerja bas sekian bayi na kotak, meh dah atas kita gila, itu ye bas sekian dorong kerja, mata pudumu itu na, dengen ke pernah pernah kami api bag dah kat bawah ni, api tergina awa, egollo, hoya ini dal tini, api enne kawat dogiya, maga di kita pulau pulau barang ini dal tini, api enne kawat dogiya, barang egollo ke sadda, ekani. Itu orang itu tuh dharma piti ni ed, dahami anak kena, dhammo san ditto kota patet, patu nu kena, awat awat dham rasie, dana gatu kena, eh rasie windi nama, egolu windi ni ram bisa suaya, egolu windi ni ram bisa suaya, api te ikkang aytan hita memu tu dakwa, udhuma windi te apa apa pertahan kara, hamad dekmi apa pertahan kara, ettam kiri nu mangi tane, api te khanna diila. Api tak khanne beri tak titam fahat kira, ini tarang api tak kaya mimbi mem kisi mende kengar dua kari ne. Api beri kiat mem, aram mem, amma, bawa, amma, ramma, anu api tak kaya uba, ettam.
අපි වත්තන්න අපි තුන්දෙනා කැවුවා. ඒ තරම් ඒගොල්ලෝ සුවයක් ලැබුවා. ඒ කියන්නේ ඒගොල්ලොන්ට ඒ තරම් සුවයයි මේ ධර්ම සුවය. ඒගොල්ලෝ දහම යන අය උදව් ගන්න ඒ සුවය ඒ සුවේ ගොල්ලන්ට නිරාමිස සුවය විඳින්න ඕන නිසා. ඒගොල්ලෝ විඳින්නේ නිරාමිස සුවයක්. ඒ සුවේ විඳින ගමන් අපිට කියනවා ඕගොල්ලෝ සුවයෙන් ඉන්න. නිතරම ඕගොල්ලෝ සුවයෙන් ඉන්න. ඒ ඒ විදිහට අපිට උදව් උපකාර කරේ. නන් ලොකු මෙහෙවරක් කරා මේ දක්වා මේ පිරිමය එකතුලා මේ අම්ම සහෝදර සහෝදරිය එකතුලා අම්ම තාත්තා එකතුලා විශාල මෙහෙවරක් කරා මේවා හදන්න මේවා මොන විදිහට හදුවද කියලා අපි මෙතන එනකන් දැක්කේ නෑ මෙතන විශාල කර්තව්‍යයක් කියලා තියෙනවා විශාල කර්තව්‍යයක් කියලා තියෙනවා නිකම්ම මේ ඉන්නාන්සෙලමක් වඩම්මලා දානයක් දුන්නා නෙවෙයි ඒගොල්ලෝ ඒගොල්ලෝගේ දුව මහාන වුණාට ඒ දුව මගේ දුව කියලා බාරගත්තේ නෑ ඒගොල්ලෝ ඒගොල්ලෝ බාරගත්තා මේ ආර්ය මාර්ගය යන උත්තමාවියක් විසින් තමයි අපි බාරගත්තේ. ඒ විදිහට ඒගොල්ලෝ කටයුතු කරේ. ඒ ධම්ම මාර්ගය යන හැටේ ඇටි. ඒ ಗುಣ. ඒතකොට ඒ ಗುಣ අපි ගාව තියෙන්න ඕන අපිට මේ ධම්ම යන්න. ಗುಣ තමයි ධම්ම කියන්නේ. ධම්ම තමයි සෝපා ධම්ම කියන්නේ. එහෙනම් අපිට මේ ಗುಣ වඩ වඩා යන්න ඕන අපි ධම්ම දකින්න නම් නිවන් දකින්න නම්. ඒ ಗುಣ බුදුම්මලා තාත්තලා ගාව තියෙනවා. නැත්ති නෑ. ඒ ಗುಣ තියෙනවා. එහෙනම් අපිට මෙපමණ දවසක් අපිට හැම අතකින්ම උපත්තාන කරා ඒ අයටත් මේ මේ ගම්වාසී සියලුම දෙනා ඇවිල්ලා අද හොඳ ධර්ම සේවනය කරා බලන්න විශ්වය කොච්චර අපිට විශ්වය උදව් කරාද කියලා විශ්වය උදව් කරාද කියලා බලන්න අපේ අදිෂ්ඨාන සත්‍යයි අපි සත්‍යයි අපිට විශ්වය උදව් කරා වර්ෂාව වර්ෂාව නැවතුණා මෙහෙල ධර්මදේශා ඉවර වෙනකන් තවත් ඇසෙන්නේ අපේ අදිෂ්ඨානේ අපි ඉෂ්ට කරගත්තා එහෙනම් අපි විශ්වයට අනිවාර්යෙන් ආශිර්වාද කරන්න ඕන. ඒකයි මුලින්ම විශ්වයට ආශිර්වාද කරන්නේ. අපි නිතරම විශ්වයත් එක්ක ඉන්න ඕන. විශ්වයට ආශිර්වාද කරන්න ඕන. අපි විශ්වයට අපේ හොඳ දේ විශ්වයට ලබා දෙන්න ඕන. විශ්වයේ උදේ පටන් හැන්ද වෙනකන් ජීවත් කරන්නේ මේ සෝබා දහම. අපි හැන්දෑට සෝබා දහමට පින් දිය යුතුයි. ස්තුති කර යුතුයි. ඒ ටික අපි කරන්න ඕන. එහෙනම් අපිට විශාල සේවයක් කරලා දුන්නා. මේ පින්වතුනුත් මේ විදිහට විශාල සේවයක් අපිට කරලා දුන්නා. අපි ආදෙයින් අපි ප්‍රයෝජනයක් ගත්තා. ඔයාලා ඇවිල්ලා ප්‍රයෝජනයක් ගත්තද නැද්ද? එහෙනම් අපි දෙගොල්ලම ගොඩ ගියාද නැද්ද? අපි ඔයගොල්ලෝ ආවා අපිට ණයගෙනුවා පියවන්න. අපි ආවා ඔයගොල්ලන්ට ණයගෙනුවා පියවන්න. එහෙනම් දෙගොල්ලෝ මෙතෙන්දි කරගත්තේ ණයගන්තුම බෙදා හදාගෙන දෙගොල්ලෝ දෙපැත්තට වුණා. අන්න ඒක වුණේ. මේ කරගත්තෙත් ණයගන්තුනුවා. දෙගොල්ලෝ ණය තියන අය මෙතෙන්ට ආවා ණය නැති අය ආවේ නෑ පාපේ බරපතලයි ණය තියන අය මෙතෙන්ට ආවා මේ හැම කෙනෙකුම නාගන්තුන අපිට එකතු වුණා අපි හැම දෙනෙකුට මේ නන් ණය ගෙව්වා එහෙනම් අපි මේ කරගත්තා වූ සියලු පිං අපි මේ මෙරි ඉපදිපදි යන මේ අහිංසක ඒ අමනුස්සයයට අපි පිං අනුමෝදන් කරමු මේ ගමේ මේ සියලුම දෙනා නම් මිය පරලෝකයේ සියලුම දෙනාට අනන් සංසාරේ පටන් මේ මොහොත දක්වා කරගත්තු සීරුම් පිනුත් මේ ධර්ම දානේ පිනුත් මේ අය අපිට මේ දාසල් කර දුන්නා ඒ දානවල පිනුත් මේ සීලුම මේ දුක් ඇති ස්ථානක ඉන්නවනම් ඒ අය මෙරි පිදිපිදි මේ සංසාර ගමන දුකයි කියලා ඒ අය දන්නවනම් ඒ අයට මෙතනින් මිදී නිදහස් වෙන්න හොඳම මාර්ගය මෙන්න මේ වෙලාව. එහෙනම් අපි මේ සීලුම දෙනාට කියන මේ පින් අනුමෝදන් වෙලා ඒ අයට සුගතිගාමී වෙලා පින් ඇති මනුස්ස කුසකට මනුස්සත්ව ප්‍රතිලාභයක් ලබාගෙන ඒ අයටත් ඇවිල්ලා මේ ත්‍රාසත් ධර්මය අවබෝධ කරගෙන අදාදම නිවන් දකින්න හේතු වාසනා වේවා කියලා කවුරුත් එක සාදුකාරයි. යම් කිසි භූතේ ප්‍රේතෙක් දෙවි කෙනෙක් අමනුස්සෙක් ඉන්නවනම් මේ ඉඩකඩම් වල මේ යගේ ඉඩකඩම් වල කොයිබක හරි පින් මදිව පින් නැතුව ඉන්නවනම් මම මගේ නිත්‍ය සුඛ අත්ත කියලා අල්ලගෙන ඉන්නවනම් අල්ල ගන්න දෙයක් නෑ මේක අනිත්‍යයි දුක්ඛයි අනත්තයි කියලා දැකලා ඒ අය මේක තේරුම් අරගෙන ඒ අයටත් ඒ අසුගතියටපත් වේවා ඒ අයටත් මේ පින් අනුමෝදන් වේවා ඒ අයට මේ පින් බලයක් වේවා ශක්තියක් වේවා උපකාරයක් වේවා පින් කුසල බලපත් වේවා උතුම් නිවනින් සැන්සී වේවා කියලා දිෂ්ඨාන කරනවා. ඒ වගේ මේ පින්වතුන්ගේ ඇඟවල් වල ඉන්නවනම් යම්සි ප්‍රාණකාරී භූතෙක් ප්‍රේතෙක් දෙවි කෙනෙක් යක්ෂයෙක් යක්ෂණියක් ඉන්නවනම් ඒ සියලුම දෙනාටත් මේ පින් බලයක් වේවා ශක්තියක් වේවා උපකාරයක් වේවා පින් කුසල බලපත් වේවා උතුම් නිවනින් සැන්සීම වේවා කියලා අදිෂ්ඨාන කරනවා. ඒ වගේ මේ ඉඩමේ ඉන්න මේ මහත්තුරු මහත්මියන් විශාල සේවයක් කරලා තියෙන මේගොල්ලන්ට මේ බිම් කොටස ලබා දීලා අපිට වර්ෂාවේ වෙලාවේ මේ බණ අහන්න මෙතන ධර්මායතනයක් පවත්ව ගන්න
විශාල මෙහෙවරක් විතර කරලා තිනවා. ඒ අය මේ බිම ධර්ම දාණයට පූජා කරලා තිනවා. ඒ පූජා කරපු ඒ පිනත් ඒ අයටත් ඒ අය නම් මේ පළවෙනි සීලොම දෙනාට. යම්කිසි භූතේ ප්‍රේතෙක් දෙවි කෙනෙක් කමනුස්සෙක් මේ ඉඳම ඉන්නවා නම් පින් මැදිය පින් නැතුව ඉන්නවා නම් ඒ අයටත් මේ පින් සමසේ පින් පතුරවා පින් පිටුවා පින් දෙමි. පින් කැපකොට පින් පවන පින් අනුමෝදන් කරනවා. මේ පින් බලයක් වේවා, ශක්තියක් වේවා, උපකාරයක් වේවා. පින් කුසල බලපත් වේවා, උතුම් නිවනින් සැනසීම වේවා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේ මේ ධර්ම දේශනා පවත්වන්න මේ දවස් දෙක තුනේ අප කැප වෙලා මහන්සි වෙලා වේස මහන්සි වෙලා ඒ උදව් උපකාර කරපු සියලුම දෙනාටත් වචනිකේ හරි සාදුකාර දීලා ඒ හොඳයි කියපු ඒ සියලුම දෙනාටත් යම් කිසි විදියකින් එන්න බැරි වුණා නම් ඒ සියලුම දෙනාටත් ඒ සාදුකාරය නුදුන්න අයටත් ඒ සියලුම දෙනාට ඒ සියලුම දෙනාටත් ඒ සියලුම දෙනා නම් මේ පළව සියලුම දෙනාටත් සමසේ පින් පතුරවා පින් පිටුවා පින් දෙම් පින් ජපුර පින් බාපුර මේ පින් බලයක් වේවා, ශක්තියක් වේවා, උපකාරයක් වේවා, පින් කුසල බලපත් වේවා, උතුම් නිවනින් සැනසීම වේවා කියලා අධිෂ්ඨාන කරනවා. මේ සියලුම දෙනාට නිවන් දකින්න තුරු කිසිම දෙයකින් කිසිම අඩුවක් අපි භවෝග සම්පත් ලබන්නේ නিত্য සුගත කියලා අල්ලගෙන උපාදානය කරගන්නේ. නමුත් අපි නිවන් දකින්න තුරු මේ භවෝග සම්පත් තියෙන්න ඕනේ. එහෙනම් මේ කිසිම දෙයකින් අඩුවක් පාඩුවක් නැතුව මේ ඇයිට මේ දහම් මාර්ගයේ යන්න දහම් මාස පහදිලා ප්‍රඥාව පහළ වෙලා ප්‍රඥා පහළ වෙලා මේ බුද්ධෝත්පාද කාලේ මේ මෙරි ඉපදිපදින මේ සංසාර ගමනේ මේ වෙලාව මිදිට දියලා මෙතින් නැගී හිටින්න ප්‍රඥාව පහළ වේවා, ධර්ම අවබෝධය ලැබේවා. යම් කිසි ධර්ම අවබෝධ කරගන්න බැරි කෙනෙක් ඉන්නවනම් ඒ සියලුම දෙනාටත් මේ ධර්ම අවබෝධ වෙලා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන මේ මොහොතේම නිවන් දකින්න මේ පින් හේතු වේවා, වාසනා වේවා, අධිෂ්ඨාන කරන. ඒ වගේම අපි මේ ධර්ම මාර්ගයට යන අපි කිසිම දෙයක් දන්නේ නැහැ. ඇත්තටම අපි අඳුරේ අතපතක හිටියේ අපිට නිවන් දකින මාර්ගය කියලා දෙන කෙනෙක් හිටියේ නැහැ. නමුත් අපේ ආරණ්‍ය වාසී අපිට මේ මඟ කියලා දුන්නා. මෙන්න පාර මෙන්න යන්න. යන්නේ අපේ යුතුයකම. එහෙනම් අපි උන්නාන්සේට රුකුලක් වෙන්න, උන්නාන්සේට හයියක් වෙන්න අපි ගමින් ගමට ගිහිලා ධර්මයේ දේශනා කරනවා. එහෙනම් අපේ උතුම් ආරණ්‍ය වාසීට මේ යුග මෙහෙවර කරගෙන යන්න තව තවත් ශක්තිය ධෛර්යය ලැබේවා. මේ ලෝක සත්‍යය ගොඩ ගන්න, මේ දුක් විඳින සත්‍යය දුකෙන් මුදවා ගන්න උන්නාන්සේට නිදුක් නිරෝගී සුවය ලැබේවා. දීර්ඝාසම ලැබේවා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේම ආරණ්‍යවංශේ නමින් මිය පල්ලෝ ගිහිල්ලා ඒ පියා ඇතුළු සියලුම දෙනාට මේ පින් සමසේ පින් පතුරවා පින් පිහිටුවා පින් දෙනවා. ඒ අය දුක්ඛති ස්ථානක ඉන්නෝ නම් මේ පින් අනුමෝදන් වෙලා ඒ සුඛතිරපත් වේවා. ඒ අයට උතුම් සත්‍ය ධර්මය අවබෝධ කරගෙන නිවන් දකින්නම මේ පින් හේතු වාසනා වේවා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේම අපේ උතුම් ආරණ්‍යවංශගේ අම්මා උතුමිය මේ වෙලාවේ රෝග අතුරු වෙ ඉන්නේ. ඒ අම්මටත් දියන්නා වූ කාදර බාධක සියලු දුරු වේවා. කම්මාවරණ, කේශාවරණ, විපාකවරණ, මාරපාසි බලවේක සියල්ලම දුරු වේවා. සියල්ලම දුරු වේලා ඒ අම්මරත් මේ භවයේදීම උතුම් අරහත් ඵලය දක්වා යන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේම අපේ මේ ධම්මාන්දපරිය ගමන් කරන සියලුම මෙහෙණින් වහන්සේලාට, ස්වාමින් වහන්සේලාට, ගිහි පැවිදි සියලුම දෙනාට යම් මේ ධර්ම දහම අවබෝධ කරගන්න බැරුව යම් කෙනෙක් හිර වෙලා ඉන්නව නම් ඒ සියලුම දෙනාටත් තියෙනා වූ කම්මාවන, විපාකවන, කේශාවන, මාරපාචි බලවේග සියල්ලම දුර වේවා. ඒ අයටත් ඉක්මනින්ම මේ තියෙනා වූ කම්මාවන් ඉවත් වෙලා මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ ගමන දිගටම යන්න ශක්තියක්, බහිරයක්, ධෛර්යයක්, බලයක්ම වේවා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේ මේ පින්වතුන්ටත් යම් කිසි දෝෂයක් තියෙනවා නම්, අමනුෂ්‍ය බලවේගයක් තියෙනවා නම්, පින් මදිව පින්නේ ඉන්නවා නම් ඒ හැටත් මේ පින් අනුමෝදන් වේවා. මේ අයගේ මේ ගමන යන්න තියෙනා වූ කම්මාවන, විපාකවන, කේශවන, මාරපාසි බලවේග සියල්ලම දුරු වේවා. දුරු වෙලා මේ අයටත් උතුම් ත්‍රාස ධර්මය අවබෝධගෙන මේ මොහොතේම නිවන් දකින්න ශක්තිය, ධෛර්යය, බලය ලැබේවා කියලා අධිෂ්ඨාන කරනවා. සියලු දෙවියන් මිනිසුන් බමුණු වෙත පේතිසන් නිරේ ආදී සතර පාග සියලුම සත්ත්වයන්ට, අසම්සලෝ සියලුම සත්ත්වයන්ට, තල තිස්සෙක් තලේ සැරිසරන්නා වූ සියලුම සත්ත්වයන්ට, සමසේ පින් පතුරවා පින් පිහිටුවා පින් දෙමි, පින් කැපකොට පින් පවරමි, පින් අනුමෝදන් කරමි, මේ පින් බලයක් වේවා, ශක්තියක් වේවා, උපකාරයක් වේවා, පින් කුසල බලපත් වේවා, උතුම් නිවනින් සැනසීම වේවා කියලා අධිෂ්ඨාන කරලා ගාථාව කියලා පින් දෙමි. එතාවතා ජම්මේහි සම්බදම් පුරි
yajna sampadam sabbe deva anumodantu sabba sampatti siddhiya etavata ca ammehi sampadam punya sampadam sabbe bhuta anumodantu sabba sampatti siddhiya etavata ca ammehi sampadam punya sampadam sabbe satta anumodantu sabba sampatti siddhiya idam me nyati nang hotu suvita hontu nyatayo idam me nyati nang hotu suvita hontu nyatayo idam o nyati nang hotu suvita hontu nyatayo imina punya kammena me bala samagamo satan samagamo hotu ava nibbana pattiya siruma deyata yapatak weva sitak weva san weva උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන අද අදම නිවන් දකින්න හේතු වාසනා වේවා කියලා අදිෂ්ඨාන කරගෙන මම වැඳ ගන්නවා. අභිවාදන සීලිත නිච්ඡං වද්ධාපතයිනෝ චතරෝ ධම්මා වඩ්ඩන්ති ආයුව සුගම් බලං ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවත අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිජ්ජතු. සියලුම දයාට යහපතක් වේවා සිතක් වේවා සුවයක්ම වේවා සුපත් වේවා සුපත් වේවා සුපත් වේවා සියලුම දයා සුපත් වේවා.